අවසරයි ගරු කටයුතු ස්වාමින් වහන්සේ ශ්‍රද්ධහා බුද්ධ සම්පන්න පින්වත්නි අපි අද අපේ 95 වෙනි භාවනා වැඩමුළුවේ දෙවැනි දවසේ දෙවැනි ධර්ම දේශනා වාරයටයි අවස්ථාව ලබා ගන්න බලාපොරොත්තු වෙන්නේ. අද සම්මත වර්ෂ 2015 අප්‍රේල් මාසේ 21 වෙනිදා සීලුම දිනා මේ ධර්ම දේශනා සඳහා tempත් වෙලා සාදුකාරය පවත්වමු. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ ජානීය නුකෝ ආවුසෝ උපවාන බික්ඛෝ පච්චත්තං යෝනිසෝ මනසිකාරෝ ඒවං සුසමාරද්ධං මේ සත්ත බොජ්ජංගං පාසු විහාරාය සංවත්තන්ති තී. මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි, අපි මතක් කරගත්ත විදිහට මේ යෙදී ගත කරන භාවනා වැඩමුළුවට අනුග්‍රහයක් වශයෙන් සූතානුග්‍රහිතයක් වශයෙන් බෞද්ධ භාවය පොතේ දැනුම ලබා ගැනීම සඳහා ධර්මදේශනාවකට අවුම්කන් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඊයේ මතක් කරගත්ත විදිහට මේක අපි උපුටා ගන්න ලද්දේ ත්‍රිපිටකයේ සංයුත නිකායේ මහා වර්ගයට අයිති බොජ්ජංග සංයුත්ත කොටසකි. ඉතින් ඒ නිසා අපට කල් තියාම හිතා ගන්න පුළුවන් අපි කතා කරන්නේ බොජ්ජංග ධර්මයක් ගැන. ඉතින් ඒනොත් හඳුනා දීමිති මතක් කර අපි 92 93 94 ආදී පසුගිය භාවනා වැඩමුළුවලදී මේ සූත්‍රයේ මුල් කරගෙන මේ සත්ත බොජ්ජංග වලින් නැත්නම් බොජ්ජංග ධර්ම හතෙහි සති සම්බොජ්ජංගය, ධම්ම විචේ සම්බොජ්ජංගය, විරිය සම්බොජ්ජංගය කියන කාරණා මතක් කරගත්තා. එතකොට අපි මේ 95 වෙනි වැඩමුළුව සඳහා ඉදිරිපත් කර ගන්න බලාපොරොත්තු වෙන්නේ ඊයේ අපි ආරම්භය ලබා ගත්තේ පීති සම්බොජ්ජංගයේ කියන එකටයි. එතකොට මේ බොජ්ජංග මට්ටමේ පවතින ප්‍රීතියක් පිළිබඳව ඍජු අත්දැකීමක්, අස්පනා පිට අත්දැකීමක් අපිට මේ වගේ දවස් 3-4ක වැඩමුළුවකින් ලබා ගන්න බැරි වුණයි කියලා ඒක එච්චරම කනගාටුවට කාරණාවක්වත් පසු බාණ්ඩ දෙයක්වත් නෙවෙයි. මොකද බොජ්ජංග මට්ටමට මේ ප්‍රීතියපත් උනායි කියලා කියන්නේ තමන් මෙතෙක් සංසාරේ ආපු එතන මේ භාවනා ජීවිතය ගත කරපු සියලුම දේවල් සාධාරණීකරණය කරන තරම් ප්‍රීතියක් කායික වශයෙන් විඳින අතර හිතෙන් හොඳටම දැනගන්නවා මේක ඒකාන්තේම ප්‍රතිපදාවේ නිසා මට ලැබිච්ච දෙයක් කියලා. ඒ විතරක් නෙවෙයි දැනගන්නවා මේ ප්‍රීතිය ලැබීම නිසා විශාල කෙලෙස් ප්‍රමාණයක් කැපිලා තියෙනවා කියලා. ඉතින් මේක ඇත්තටම සතිය පිහිටවල සතිපට්ඨානට යනකොට වැඩේ පටන් ගන්නවා. නමුත් කවුරක්වත් දන්නේ නැහැ. ඒ හුඟ දෙනකොට එහෙම මේ යන ගමන හරියද? මේ ගමනේදී මට මේ දැනෙන ලකුණු ප්‍රීති සම්බොජ්ජංගයේක පෙරමග ලකුණුද කියන එක යෝගාවචරයට නොදැනීම තමයි මේ ධර්ම ගැඹිරත්වය කියලා කියන්නේ. ඒ නිසා භාවනායේදී මුල් කාලේ යෝගාවචරය තැහෙන අපහසු වලටපත් වෙනවා. මේ කාරණාවේ තියෙන මංගල ලකුණ අඳුන ගන්න බැරුව. ඒ මොකද ඒ ප්‍රීතිය මුහුකුරවලා බලවත් ප්‍රීතියක් බවටපත් වෙන්නේ ඉස්සල්ලා ඒ දැක්වෙන ලකුණු එහෙම නැත්නම් අයවදීහා බැලිය යුතු ආකාර මොනම පොතකවත් නැහැ. අපේ දැනුමේ ඇත්තෙම නැහැ. අපේ දැනුම තියෙන්නේ වට විරුද්ධකම් කරන්න, වට අරියාදු කෙරෙන්න, ඒව වැරදි කියලා හිතන්න, ඒක තෝහන් ලකුණක් කියලා හිතන්න. ඉතින් ඒ නිසා අපිට ඒව එනකොටම අපි භාවනාව අතහැරලා සමහරවිට බුදුහාමුදුරටත් බැනලා, අපේ ධර්මයටත් බැනලා, සංඝයාටත් බැනලා, තමන්ගේ සීලයටත් බැනලා පස ගන්න වෙලාවලුත් තියෙනවා. ඒක දරුණු අවස්ථාවක්. එහෙම නැති වුණොත් හිතන ඔය කියන විදිහට බුදුහාමුදුරුගෙන් ටික ඇත්තයි. එදා ජේතවනාරාමේ සවැත් නුවර නම් ඕක තියෙන්නේ නැති, දැන් කාලේ නැහැ. දැන් ටිකක් පුස් කාලා තියෙන්නේ. දැන් ටිකක් අපිලුණු වෙලා ඒ නිසා දැන් කාලේ වුණ නැහැ.
එතකොට හිතනවා නැත්තම් මේ ධර්මයේ කියන එක සජීවී ඇත්තයි ඒ සාරිපුත්ත මහා ස්වාමීන් වහන්සේට ඇත්ත ඇති. හැබැයි අපි වගේ නිකම් මේකවල දොරවල් වල අමුදවුන් රකින්න නිකම්ම නිකන් නරපණුවන්ට අපිට ගන්න බෑ. ඒක නිසා ඔක් කෙරෙන්නේ නැහැ. ඔය සංඝයා කිව්වට නිකම් බොරුව කරන්නේ. මේ කාලේ කොහෙද එහෙම සංඝයා දැන් මහාන වෙන්නේ ඔය කණ්ඩ පොඩ නැතුවට ආහාරක් හොරගම් කරලා රින් කැලීට රින්ගන කට්ටිය කියලා සංඝයා ගැනත් හිතනවා. ඒක නිසා මේ සීල් දැකලා මොනවද ඇති ලබන්න පුළුවන් ඒක අපි කොහොම හරි කරලා දාන ටිකක් දීලා මෛත්‍රී බුද්ධ ධාසනේ ඔන්න මේ සීලයක් රැක ගන්න හම්බුනොත් කියලා මේක මෛත්‍රී බුදු ආමරගේ ධාසනේ මොන්ටිසෝරි කර ගන්න හදනවා. මේ ගෞතම බුද්ධ ධාසනේ කියන්නේ ඉස්සර අධ්‍යාපනයේ මොන්ටිසෝරි පන්ති කර ගන්න. ඉතින් එහෙම කරන්නේ ඇත්තටම භාවනා කරන අයමයි. ඒ මොකද මේ පීති සම්බොජ්ජංගේ 15 වීමේ මුල් ලකුණු ටික අඳුනන්නේ. ඉතින් ඒ නිසා යාගෙන් එම ඇහුණට අපි හිත නරක කරගන්න නරකයි. මොකද බුදුරජාණන් වහන්සේ පෙන්ලා දෙනවා ඒ බ්‍රහ්මජාල සූත්‍රයේ කිසිම කෙනෙක් කිසිම වචනයක් ප්‍රකාශ කරන්නේ නැහැ තමන් අත්දැකලා මිස. එයා එක ස්පර්ශ කරලා දැනගල කරන්නේ. නමුත් මේ ලැබපු දේ අත්විඳින දේ අත්දකින්න දේ බලන්නේ පාට කණ්ණාඩියකින් නම් දැලිබැලිච්ච කණ්ණාඩියකින් නම් එයාට පේන්නේ බලන කණ්ණාඩිය හැටියට තමයි. ඉතින් ඒ කණ්ණාඩිය සුද්ධ කළ දෙන එකට අපි කියනවා කමඨාන් සුද්ධ කරනවායි කියලා. අපි කියනවා යෝනිසමනසිකාරය කියලා. කියනවා සම්මාදිට්ඨිය ඇති කරනවායි කියලා. එහෙනම් කියනවා සම්මා සංකප්පේට බස්සනවායි කියලා. ඒක භාවනාවේ වෙනස් තරක් ඒක. භාවනා කරන ගමන් ඒ ලැබෙන අත්දැකීම ඇති තාලෙට වාර්තා කරන්න පුළුවන් නම් නැත්නම් අත්දකින්න දේ ඇති හැටියට වාර්තා කරන්න පුළුවන් නම් අහගෙන ඉන්න කෙනත් ඒ අවස්ථාව පහු කරපු කෙනෙකුට නම් බොහොම පැහැදිලි ඒක. නමුත් යෝගාවචරයන් කවදාවත් අත්දකින්න දේ අත්දකින්න විදියට වාර්තා වෙන්නේ නැහැ බොජ්ජංග මට්ටමට යනකම්. එතකන් මෙව්වා හිතල පැතලා අරක ඉස්සර කරලා මේක පස්සට දාලා අනවශ්‍ය දේ කතා කරලා අවශ්‍ය දේ පැත්තකට දාලා මේක විකෘති කරනවා. ඒකේ යෝගාවචරය හිතාමතා කරන දෙයක් නෙවෙයි. ඒක තමයි කෙලෙසෙනවා කියන ඔන වචනේ. ඉතින් කෙලෙස් තියෙන කහන් භාවනා නොකරනවත් නෙවෙයි, කමඨං සුද්ධ නොකරනවත් නෙවෙයි, විස්තර ඉදිරිපත් නොකරනවත් නෙවෙයි. නමුත් ඉදිරිපත් වෙලා බලනකොට ලබු ගැන අහනකොට දෙල් ගැන කතා කරලා තියෙනවා. යන්නේ කොයිද කියලා අහනකොට මල්ලේ බොල් කියලා තියෙනවා. දෙක හරිය ලස්සනට තේරෙන බොජ්ජංග මට්ටමේදී මොනවද අපි මේ මෙතෙක් කල් මේ භාවනා කරනවා කියලා කලේ මොනවද අපි අත්දැක්කේ අපි මොනවද වාර්තා කරලා තියෙන්නේ ආන්න මේ දෙමලේ තේරෙනකොට තොවිලේ අමාරයි පෙරහැර ගිහිල්ලා කලාතුරකින් කෙනෙකුට තමයි විශේෂයෙන් කරනගේ බොජ්ජංග මට්ටමට හිත දුණේනකොට තමයි Tamanda සිද්ධ වෙච්ච දේ අර්ථකතන දාන්න නැතුව තෝරන්න බේරන්නේ නැතුව ඇති හැටියට වාර්තා කරන්න. අපි ඉඳ ගන්නකොට භවනාදී සිදුවෙන සියල්ලම ධර්මයි. අරක හොඳයි මේක නරකයි අරක මංගලයි මේක දුමංගලයි මේක හරි මේක වැරදි කියලා තෝරන එක තමයි කෙලස් කියන්නේ. අන්නෙම තේරුම් බේරුමකින් නැතුව ඉදිරිපත් කරන්න බෑ. ඒක ගැන දොස් කියන්න නරකයි කාගෙත් හැටි. නමුත් බැරි නෑ මේ උපවාන ස්වාමීන් වහන්සේකින් මහා සාරිපුත්‍ර සාන්සි අහන්නේ මේ ජීවිතය ඇතුළත දවසක එයාටම තේරෙයිද බොජ්ජංග මට්ටමට යනකොට දැන් නම් මට යෝනිසෝ මනසිකාරයේ තියෙනවයි කියලා. ඒ කියන්නේ බැරි නෑ මා ජීවිතේ එක තැනකදී ඒක සාක්ෂාත් කරන්නේ වෙනවා. එතෙන්ට එනකොට මේ සරණට පෙළඹිච්ච 99%ක් හැලිලා ඉවරයි. එක්කෙනෙක් විතර වගේ යන්තම් බේරෙනවා භාවනා කරගෙන කරගෙන දිගට කරලා සටන පාව දෙන්නේ නැතුව දුර නික්ෂේපය කරන්නේ නැතුව කරන ගමන් නැවත බණ අහලා නැවත ධර්ම සාකච්ඡා කරලා නැවත නැවතත් තමන් අත්දකින්න දේ අත්දකින්න විදිහටම කමඨාන සුද්ධ කරගෙන පසුන බාන විදිහට ගියාම තේරෙනවා මේ අතරමැද කඩයින් පරීක්ෂණ වගේක් තියෙනවා. මේ මුළු ලෝකේ කොහෙවත් නැති විදිහට හරියටම පින්වත අතෝරලා හරියටම භව සම්පත්‍ය ඇති කෙනාට විතරයි ඒ ධර්ම සාක්ෂාත් කරන්නේ වෙන්නේ. එතකන් කරන කට්ටිය යන්නේ ඉස්සරහටද පස්සටද ඉන්නේ සමතේද විපස්සනාවේද මේ මම දැනගෙනද මේ කරන්නේ නැත්නම් මට මේවා සිද්ධ වෙන දේවල්ද කියලා දැනගන්න බැරිය ගැන කාටවත් දොස් කියන්න බෑ. ඉතින් ඒක නිසා මේ ඔක්කොම බණ ඇහුවට මේ ඔක්කොට මේක තේරෙයි කියලා හිතන තරම්වත් අමාරුයි.
නමුත් එක්කෙනේ තේරුම් ගත්තොත් මුළු පරිශදේටම මුළු පිරිසටම වටිනාකමක් තියෙනවා. මොකද එහෙම තමයි මේ 2600 මේ ගමන ආවේ. අපි ළඟට එනකොට ඊටාම කලාතුරකින් තමයි sannivedanayak siddha wenne. ඒ තරමටම සම්පප්පලාව. ඒ තරමටම අපේ කතාවේ තියෙන සම්පප්පලාව. හිස් වචන. ඉතින් තේරෙනකොට තමයි උපවාන ස්වාමීන් වහන්සේගෙන් අහන්නේ මහා සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ උපවානය යම් කිසි භික්ෂුවක් භාවනා කරනකොට නැත්නම් යෝනිසෝ මනසිකාරයෙන් කටයුතු කරනකොට මගේ තුල මේ මගේ ජීවිතයේ පහසු විරණේ පිනිස බොජ්ජංග වැඩෙනවා කියලා තමන්ටම ප්‍රත්‍යක්ෂ වෙනවද පච්චත්තං වේදිතබ්බ තත්ත්වයක් මේ ප්‍රතිපදාවේ තියෙනවා මගේ යෝනිසෝ මනසිකාරය බොජ්ජංග මට්ටමට ගියාට පස්සේ සතිය තිබුණත් ධම්මවිචේ තිබුණත් විරිය තිබුණත් ප්‍රීතිය දැන් නම් මේ කියන්නේ සති සම්බොජ්ජංගේ තමයි මේ කියන්නේ ධම්මවිචේ සම්බොජ්ජංගේ තමයි මේ කියන්නේ විරිය සම්බොජ්ජංගේ තමයි මේ තමයි පීති ආදී දේ තමන්ටම වැටේනවාද කියලා ආනේක ඕ කියන උත්තරකින් තමයි උපවාන ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරන්නේ ඒ කියන්නේ සාරිපුත්‍ර සාංශ ඉංගියක් දෙන්න ඕනේ යෝගාවචරින්ට චරිචුරු ගන්න නැතුව කේන්ද්‍රී ගන්න නැතුව උන් ඉස්සරහට ඵලයල්ලා ඔය දැම් පේන ලකුණු ටික නෙවෙයි ඒ ලකුණු පරිණාමයකටපත් වෙනවා ඒ පරිණාමයටපත් වෙන්නේ යෝනිසු මනසිකාරයෙන් බැලුවොත් විතරයි නිකන් භාවනා කරුවට මේක හරියන්නේ නැහැ ඒ දිහා බැලිය යුතු සම්මා දිට්ඨියක් තියෙනවා සම්මා සංකප්පයක් තියෙනවා ඒක අපේ භාෂා විවහරේ නෑ අපේ භාෂා විවහරේ තියෙන්නේ කුට්ටිය කඩා ගන්න කතාව විතරයි ඔබ භාවනා කරලා දෙන කමටහන් වார்த்தාව උඹ කුට්ටිය කඩා ගන්න කියන එක නෙමෙයි ඇත්ත ඇති හැටියට කියන එක. ඉතින් ඒ සකච්ඡාවක් කරා මේක සුද්ධ කරන ක්‍රමයකුත් තියෙනවා. මේ කරන්න හදන්නේ දේශනාවක් කරා මේක සුද්ධ කරලා දෙන්න හදනවා. ඉතින් ඒ නිසා භාවනා කරන කෙනා වරින් වර බණ ඇහිල්ලෙන් වරින් වර ධර්ම සාකච්ඡා කිරීමෙන් හැදෙන පැලයකට වතුටියක් වක් කරනා වගේ මුල් වටේ බුරුල් කරලා පස්ලම් කරනා වගේ ඒ අනුග්‍රහ කරේ නැත්තම් මං කොච්චර රාත්තල් බර මැටි රාත්තල් කිරලා කාලා දිනවද කියලා බඩේ කොච්චර මැටි දිනවද කියලා දන්නේ නැහැ. ඉතින් ඒකට ආනන්ද මේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ පොඩි සහන් එලියක් දෙනවා. ඔහොම තමයි පටන් ගන්නකොට මේක හරියට දෙහි ගෙඩියක් කන්නා වගේ හරි පැංගිරි. ලෙල්ල හපනකොටම හරි පැංගිරි කණ්ඩ හිතෙන්නේ නැහැ. නමුත් කාගෙන කාගෙන ඇතුළට යනකොට තමයි දෙහි වල තියෙන ඇඹුල් රසේ ඉන්නේ. ඕනම ගෙඩියක් කනකොට පිට තියෙන ලෙල්ල. ඉතින් ලෙල්ල ඒකේ කොස් ගතිය වැඩි. පැංගිරි ගතිය වැඩි. නමුත් ඇතුලේ බොහොම රසමස උලක් තියෙනවා. ඒ වතු පිටේක තියෙන්නේ ඇතුලේ රසමස උල අරස කරන්නයි. නිකන් හිතන්න මැංගුස් ගෙඩියක් පිටේ ඉඳලා කාගෙන ගියොත් මැංගුස් කෑවයි කියලා කියේ ගැබේ අමු මොට්ටය. මොකද මැංගුස් ගෙඩිය හොඳ ඕජාව ටික තියෙන්නේ මැද. එයිසා වටේ තියෙන ලෙල්ල මැංගුස් ගෙඩිය අරසා කරන්න හැදිච්ච එක. දුරෙන් ගෙඩියක් ගත්තාම ඒ හුද්දම ඕජාව වහතෙන්ද වටේ කොච්චර කොරස් කට්ටක් ඕනේ. මොකද අඩි 100 ගානක් ඕක වැටෙන්න එපා ඒ ගහ ඉඳලා. වැටෙනකොට මේ ඇතුලේ තියෙන ඇටේවත් අර මදුලවත් තුවාලුණු වී හිටියොත් මේ ඇටේ පැලවෙන මට්ටමේ තියෙනවා. ඉතින් ඒ නිසා හැදිලා තියෙන කට්ට අලුවේ ගොළු උඩට වැටුණත් අලිය ගොළු කඩාන යනවා මිසක දුරෙන් ගෙඩිය තැලෙන්නේ නැහැ. ඉතින් මේ සාසනය පවතින්නේත් වටේට මේ වගේ කොරස්තරයක් ඇතුව. ඉතින් භාවනා කරන එක නම් මේ කොරස්තරේ විදින්න ඕනේ. කණ්ඩ ඕනකමක් නැහැ. හැබැයි විදින්න ඕනේ. දුරෙන් ගෙඩිය ලෙල්ල කන්න කියලා කියන එක නෙවෙයි මේ කියන්නේ. මැංගුස් ගෙඩිය ලෙල්ල කපන් කියන එක නෙවෙයි තියෙන එක අයින් කරපන්. ඒක මේ උඹට කරපු හානියක්වත් නෙවෙයි. ඒකේ ටිකක් තියෙනවා කහට තියෙන කිරියාතියක් තියෙනවා. කන්න බෑ. රස නැහැ. හැබැයි පුතු ඇතුලේ නම් තියෙනවා පුදුමාකාර රසමස උලක්. ඒකට යන්න ඔය ගෙඩිය දිහා දැක්කට මැංගුස් ගෙඩිය දිහා දැක්කට කාපු එකනා ගතිය වෙනස්. අපි ඉස්කෝලේ යන කාලේ අපිට මේ ඉංග්‍රීසි උගන්වපු ගුරුතුමිය කිව්වා මේ පෑනේ මිතුරන්ට ලියන්න ඉගෙන ගන්න කියලා. අපි යන්නේ ගංගොල ඉස්කෝල වලට නේ මැට්ටෝනේ අපිට කොහෙද ඉංග්‍රීසි දැනුවා. ඉතින් ඒගොල්ලෝ ගෙනත් දුන්නා මේ ඇඩ්‍රස් පෑනේ මිතුරන්ට කැමති අයට මෙවට ලියන්න කියලා. ඉතින් අපිට ඇත්තටම සිංහලෙන්වත් ඇඩ්‍රස් එකක් ලියා ගන්න දෙකල්සල් දන්නේ නැහැ. ඉතින් කිව්ව කොහොම හරි ලියන්න කමක් නැහැ. එතකොට ඒගොල්ලෝ භාෂා ප්‍රශ්නයක් කරන එකක් ගණන් ගන්න එකක් නැහැ කියලා දෙයි කියලා. ඒක තමයි අපි ඉංග්‍රීසි ගණන් දෙ කරන දෙයි කියලා. ඉතින් ආ කියනවා එක දවසක් ඒ වගේ පෑනමිතුරියකට
ලංකාවේ ඉන්න කෙනෙක් මේ මැංගුස් ගිරි තුනක් කරලා තිනවා ටැග්ගට කියලා තිනවා මේ තියෙන හොඳ රසමස උලක් මේක රස කෑමක් ඉතින් අර කෙනා බටේර හැදිච්ච කෙනෙක් කිව්වලු හරි පැංගිරි කහට රහණන් තිනවා thank you very much කියලා ඒවලු ඌ ලෙල්ල ගාලා මන්දේ විසිකල්ලා හරි ලස්සනයි ගෙඩි හරි ෂෝක් හැබැයි කහටයි නේද හැබැයි ගෙඩි තුනක් එවට බොහොම ස්තුතියි කිය. ඉතින් බුදුහාමුදුරු දෙනේකත් මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් නැතුව මේක කාලා ලෙල්ල කාලා අද ලියවෙන පොත් ප්‍රමාණයේ දිහා බලනකොට බුදුන් දාලා ධර්මයේ කියලා සෝරි කියලා හිතෙනවා. ලෙල්ල කාලා බුදුහාමුදුරු කියන්නේ මේ ලෙල්ල තියෙන එක අරසකරණ්ඩයි ඇතුලේ බඩු තියෙන්නේ කියලා. මේගොල්ලෝ නෑ ලෙල්ලේ ඉඳලා කාගෙන යනවා. කාහනයට අනික් අතට උපදෙස් දෙනවා ගුරු පරම්පරාවෙන් ආ කාගෙන කාගෙන වරෙල්ලකෝ කියලා. ඒ ලෙල්ල කනකොට 99% කැරිලා. කවුරුත් යන්නේ නැහැ ඇතුළට. ඉතින් ඒ රහස කියනද මේ සාරිපුත්‍ර සාංශය අහනවා. කවදාද මේ කාගෙන කාගෙන යන කිනාඩම තේරෙයිද? දැන් නම් මං කරගෙන යන වැඩේ පහසු වීදසනේ පිණිස පවතිනවා. මගේ බෝධියට නැමිච්ච ගතියක් මගේ දැන් භාවනාවේ තියෙනවා. මට දැන් යෝනිසමනසිකාරය තියෙන ලෝක වෙනස් වෙලා නැහැ. ගත යුතු හරේ මං ගන්න දාන්න. ලෝක වෙනස් කළා නෙවෙයි. ආන්න මේ මට්ටම මේ මනුස්ස ලෝකේ ප්‍රත්‍යක්ෂ වේදි තබ්බ විදිහට එව බලව කියලා පෙන්වන්න පුළුවන් විදිහට මුලමැද අග කල්යාණ ක්‍රමයට පේන වෙලාවක් එයිද කියලා. ඉතින් එතකොට උපවාන සංස් කියනවා ඕ කියලා. මොකද මේ දෙනම වහන්සේලාම මම විඳපු කට්ටිය. ඉතින් මෙන්න මේ දීපු හඳුනා දීමේ යඩතේදී භාවනා ජීවිතයක හම්බෙන මේ ප්‍රීතිය පිළිබඳවයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ මේ ප්‍රීතිය බොජ්ජංග ප්‍රීතිය වෙන්න ඉස්සර වෙලා ඊටාම ආරම්භක මට්ටමේ ආරද්ධ විපස්සකේකට එහෙම නැත්නම් නවකේකට මේ සතිපට්ඨාන භාවනා කරනකොට ඒකත් ටිකක් හරියන කෙනෙකුට සමත වේවා විපස්සනා වේවා මුලින්ම කායානුපස්සනාව හෝ කායානුපස්සනාවේ නියෝජිත එක් වශයෙන් මේ තමන්ගේ කයට හිත ගත්ත වෙලාවේ ඉඳගෙන ඉන්න ඉරියව්ව හෝ ඉරියව්ව කියවම හතර මහ 13 වැටෙනවනේ. එහෙම නැත්නම් මේ ඉරියව්වේ තියෙන පාඨවි ගතියට හිත යොදුවා. ඒක පාඨවි කය කියලා කියනවා ඒකට. එහෙම නැත්නම් හුලං වැඩ පිළිවෙලට වායෝ කය කියලා කියනවා ඒකට. එහෙම නැත්නම් මේකේ තියෙන උණුසුම් සිසිල් ගති කියනකට තේජෝ කය කියලා කියනවා. එහෙම නැත්නම් මේ වැගිරෙන පිඩු කරන ගතිය කියන ආපෝ කය කියලා. මේ හතරම කියන මේ ඉඳගෙන ඉන්න ඉරියව්ව හෝ ඒකෙන් තමයි චරිත ලක්ෂණ යනුව මතුවෙන පඨවි කය ආපෝ කය තේජෝ කය වායෝ කය කියන එක එකකට හිත දැම්මට පස්සේ ඒ කෙනාට වැටහෙන හැටි මේ තමන්ගේ කය දී යති ධාතුව හරහා වැටහෙන හැටි බුදුජානන්සේ ඒ බෝධපාද වගේ සූත්‍රවල පඨවි කය පිළිබඳ කතා කරලා තියෙනවා. ආනපන සති සතිපට්ඨාන මහරාවුලෝ චුල රාවුලෝ වාද ගිරිබානන්ද වගේ සූත්‍ර වායෝ කය හරහා කතා කරලා තියෙනවා. ඉතින් වායෝ කය හරහා කතා කරන එක තමයි අපි මේ ආනපන සති කියලා කියන්නේ. හුස්ම ගන්න හෙළන මේ කයේ වැඩ කරන උහුලන් වැඩ කරන හැටි. ඉතින් මේක ගැන වැඩ කරගෙන ඉන්න වෙලාවේ යම් වෙලාවක මේ සියලුම බාහිර ලෝකය එහෙම නැත්නම් සියලුම අනිකුත් දේවල් වලින් හිත මෑත් වෙලා මේ වායෝ කයෙන් හිත පිරෙන වෙලාවක් එනවා. කියන්නේ සීර 100ක්ම ආනපානට මූණට මූණ දාලා ඉන්න වෙලාවක් එනවා. ඒක නිකන් හම්බෙන එකක් නෙවෙයි. ඒක මේ ප්‍රයත්නයකින්, ශිල්පෙකින්, ප්‍රයෝගයකින්, කමඨහනකින් අර කලින් කියපු සති සම්පජාති සම්බොජ්ජංගය, ධම්මවිචේ සම්බොජ්ජංගය, වීර්ය සම්බොජ්ජංගය හරහා වායෝ කයට මූණ දානවා. ඉතින් මූණ දානකොටම අසුවිරු ඥාන ඇති කෙනෙකුට නම් තේරෙනවා මේ වායෝ කයට කවදාකවත් හිත බාන්න බෑ. ලෝකයේ පිළිබඳ දෙකට දෙතාවර වෙච්ච හිතකින්. එහෙම නැත්නම් මේ අනුන් ගැන දෙකට දෙතාවර වෙච්ච හිතකින්. එහෙම නැත්නම් මේ අතීතය අනාගතය පිළිබඳ දෙකට දෙතාවර වෙච්ච හිතකින්, අන්දවන්ත හිතකින්, අංජබජල් හිතකින් ඕක කරන්න බෑ. වායෝ කයට හිත දාන්න නම් අතීතය අනාගතය අමතක කරලා මේ අස්පනා පිට නාස්පුඩු පුරවාගෙන යන වාතයට හිත මුලිච්ච වෙන්න ඕනේ, මුණට මුණ දාන්න ඕනේ, ආපాతගත වෙන්න ඕනේ. ඒ වගේම ඒ ආනාපාන හිතන වෙලාවේ මේ මගේ අම්මා, මේ මගේ දරුවා, මේ මගේ අසල්වැසියා ඒ මොකක්වත් ඉන්න බෑ හිතේ.
ඒ වගේ මේ තමන් මේ ඉන්න ස්ථානයේ තියෙන ආනාපාන මිසක්කා වෙන තැනක බන්නත් බෑ. ඒ නිසා යම් එක චිත්තක්ෂණයක හෝ යෝගාවචරයට මේ ආශ්වාස ප්‍රසාරයේ හිත ගියා නම් එයාට මේ නිවන් දකින්න පුළුවන් බවට ලකුණක් තියෙනවා. දැන් මට අරමුණකට මුණ දාන්න පුළුවන්. අන්නේම මුණ දාගෙන එතකොට පේනවා මේ සතිය මාත්‍රාව වශයෙන් පිහිටියා. සති මාත්‍රාව ඊට පස්සේ යෝගාවචරයට දෙන වරයක් වගකීමක්. දැන් gedara වැඩ වලට කියනවා දැන් මේක පුළුවන් තරම් චිත්තක්ෂණ 2 3 4 බෝ කරන්න. ඉදිරිපත් කරගත් ආස්වාස් ප්‍රසවාසයේ එක දිගට බෝ කරන්න. ඉතින් මේක හරි අමාරුයි. මේක හරියට ලාහට ගෙම්බෙකුතු කරනවා වගේ එක ගෙම්බෙක් අල්ලනකොට අනිත් ගෙම්බ පැනලා. ලාහ කියලා කියන්නේ තැටියක් නෙවෙයි ඒකට ගෙම්බ දාන්න බෑ. ඉතින් මේ යෝගාවචරය මේ කරන්න බැරි වැඩේ. මහසાગරයේ ලේන වලිගයකින් හිඳන් හදින ලේනියක් වාගේ මූදට යනවා වලිගේ පොගනවා ආයෙ කොට ඇවිල්ලා ගහනවා ආයෙ පොගනවා ආයෙ කොට ඇවිල්ලා ගහනවා ඉතින් හරියට නිකන් පුළුවන් වෙයි වාගේ. නමුත් ඒ තරමටම අපේ හිත අන්ධමන්ද වෙච්ච හිතක් අතීතනාගතයේ චරිසරණ හිතක් අනුංගන හිතන හිතක් අතන මෙතන ගැන හිතන හිතක් එක චිත්තක්ෂණ හෝ දාන්න පුළුවන් නම් පුංචි ජයග්‍රහණයක් නෙවෙයි පුංචි විප්ලවයක් නේද කියන පුළ හැබැයි වෙනසක් ඒ. ඊට පස්සේ මෙයාට දෙන වගකීම තමයි මේක චිත්තක්ෂණ දෙක තුනක් දාන එක. ආනේ විදියට යම් වෙලාවක යෝගාවචරයේ අප්‍රතිහත වීරිය නිසා ධම්ම විචේ නිසා සතිය නිසා මේ ආස්වාස් ප්‍රස්වාසී එතනම වායෝ පොට්ටබ ධාතුවේ හිත චිත්තක්ෂණ දෙක තුනක් චිත්ත වීතියක් පෙරහරක් එක දිගට හිටිනකොට ඒ යෝගාවචරයට ක්ෂණ සම්පත්‍ය කියන වචනේ පාවිච්චි කරනවා. එයාට දැන් ඒ ක්ෂණය ඒ හිටි ක්ෂණය සම්පත්‍යක් කියලා. ඒක සාසන සම්පත්‍ය. එහෙම නැත්නම් නන්නත්තාර හිත. අන්ධ භූත හිත. ඒ අන්ධ භූත හිත දැන් එකතැනකට එකතු වුණා එක චිත්තක්ෂණයම ඊගා චිත්තක්ෂණේ ආය ඉදිචුවක් හිත ගලිය ගැහුවා වගේ නන්නත්තාරලා විසිරලා යනවා. ආයෙත් එකතු වෙනවා. ආයෙ විසිරෙනවා. ආයෙත් එකතු කරනවා. ඔහොම ඔම ඉඳලා මේ ආනාපානයේම එතනම මේ හුස්මර පොදේම හුලංගේම ආසත් ප්‍රසාදමේ හිටියොත් ඒ හිටීම නිසා අපි හිතනවට වඩා ශීඝ්‍ර වේගයකින් හිත ප්‍රණීත වෙන්න පටන් ගන්නවා. ඒක ටික අදහස මේමයි එක අරමුණකට හිත එකඟ වෙනවයි කියලා කියන්නේ හිත අවුරුදු ලක්ෂ 40,000කට ඉසෙල්ලා නතර වෙච්ච පරිණාමයක් පටන් ගන්නවා අලුත් වෙන්න. විපරිණ අපි මේ පරිණාමේ හිර වෙච්ච තැනකින් අලුත් වෙන්න පටන් ගන්න. ඒක පරිණාමේ වෙනවා, විපරිණාමයටපත් වෙනවා, වෙනස් වෙනවා, රූපාන්තරණය වෙනවා. මේක නෙමෙයි යෝගාවචරය දකින්න. යෝගාවචරය දකින්නේ හුස්ම ටිකේ වෙනස. ඕ හුස්ම ටික විස්තරයි කතා කරන්නේ. නමුත් ඒක බුදුරජාණන් වහන්සේ අපට නොකිය හීනුලින් කරන්න වෙන වැඩක්. එක අරමුණක චිත්තක්ෂණ දෙක තුනක් යනකොට ඒ හිත ගැරන්ඩිය පොල් කටුලකින් ඇදලා ගත්තා වගේ සම්පූර්ණ වෙනස් වෙනවා. මේ වෙනස නිසා මේ හිතේ මේ ප්‍රණීත භාවයේ නිසා ඒ යෝගාවචරය කලින් දැකපු තාලෙට නෙවෙයි මේ බාහිර අරමුණු දිහා දකින්න ඊට පස්සේ හරි ඒකාග්‍ර වෙච්ච හිතට එහෙම නැත්නම් ඒකෝදි භාවයටපත් වෙච්ච හිත මේ අරමුණු දිහා දකින්නේ නන්නත්තර වෙච්ච විදියට නෙවෙයි. හරියට කැඩිච්ච කණ්ණාඩියක මූණ බලන එකනා තනි තලයේ කණ්ණාඩියක මූණ බැලුවොත් තමන්ගේ පිළිඹුව දකින්න ස්වරූපයත් කැඩිච්ච කණ්ණාඩියක බලන හැටි වෙනස්. චලන වෙන වතුරකට මූණ ඔබලා මුඛ නිමිත්ත බලන කෙනයි තැම්පත් වෙච්ච වතුරකට මූණ යොදලා මුඛ නිමිත්ත බලන කෙනයි එකම වතුර තමයි වෙනසක් දකින්න. ආන්නේ වගේ චිත්තක්ෂණයට ඔහිත ඒකෝදි වුණා නම් ඒක නිකන් හරියට පැතලි කණ්ණාඩියකින් හිත මූණ බැලුවා වගේ. එහෙම නැත්නම් තැම්පත් වෙච්ච දියකඩකට මුඛ නිමිත්ත බැලුවා වගේ තමයි තේරෙන්න පටන් ගන්නකොට මේ යෝගාවචරය නොදක්කට හීනෙන් නැත්නම් පැදුරටත් හොරෙන් තමන්ගේ මේ කයේ තියෙන අනෙකුත් සංවේදනා දැනීම් සංඥා පුදුම විදිහට වෙනස් වෙන්න පටන් ගන්නවා. ආසත් ප්‍රසාස තුලත් වෙනස් වෙනවා. කයේ සතිය පිහිටද්දී අනෙකුත් වෙනස් වීමුත් වෙනවා. මේ ඔක්කොම තියෙද්දි වරින් වර හිත කැඩලක පාට සද්ද වලටත් යනවා. ඒක පාට වේදනාවට යනවා. ඒක පාට හිසිලෝටත් යනවා. ආයෙත් මේ යෝගාවචර ගෙනල්ලා අර කැළඹිච්ච හිත වතුර කඩ ආයතෙන් පැත් වුණාට පස්සේ ආයෙත් ආනපානෙ පේනවා. ඒක උඩ කයේ වෙනස්කම් පේනවා. මෙන්න මේ වෙලාවේදී මේ යෝගාවචරයට අමුතු හොල්මන් භූත අඩහීන කම්පන චංචල දැනෙනවා.
ඒක සරුවච්චන් වහන්සේගේ වචනයෙන් කියනවා නම් අපි මේ ලෝකයක් කාමේ නැතිකරන්න ලෝකයක් මේ රාගේ නැතිකරන්න මේ ආස්සස් ප්‍රසවාසකය වාංගු කරනවා. ඒ කියන්නේ රූපයක වාංගු කරනවා. රූප කර්මස්ථානයක වාංගු කරනවා. වාංගු කළා මේක සාර්ථක වෙන්න වෙන්න කියන්නේ ලෝකයක් වශයෙන් අතීත අනාගතේ ලෝකයක් වශයෙන් අරයමයා ලෝකයක් වශයෙන් අතර මෙතන අයින් කරලා ආස්සස් ප්‍රසවාසකයේ තැම්පත් වෙනකොට ඒ තැම්පතුවේ සාර්ථකත්වය අපි හිතනට බොහොම ඉක්මන. ඒක මේ චිත්තක්ෂණ දෙක තුන යන්නේ. අපි හිතන මේ කල්ප ගණන් මහන්සිින්න ඕන කියලා නෑ. වෙනකොටම මේ රූපය ඒ රූපය වෙන විපරිණාමය රූපය රූප සංඥාවක් බවට පත් වෙනවා. කාමේසා කාම සංඥාවයින් කළ රූපෙට කොට වෙනවන්ට පස්සේ ඒකෙම චිත්තක්ෂණ දෙක තුනක් යනකොට රූපේ රූප සංඥාවක් බවට පත් වෙනකොට මෙව වෙන දේවල්ද මෙව ඇත්තද මෙව කොල්මන්ද මෙව හීනද මෙව අදහස්ද නැත්නම් ඇති හැටියද කියලා යෝගාවචර පොද්දක් අන්දවන්ද වෙන තැනකටපත් වෙනවා. ඒ රූප සංඥා මට්ටමේ තමයි ගොඩක් වෙලාට වෙන්නේ. හැබැයි මේක චිත්තක්ෂණේ ඉඳලා ආයෙත් හිත අසතියෙන් එහෙම නැත්නම් වික්ෂිප්ත වෙලා රද්දක රූපයක වැටෙන්න පුළුවන්. නමුත් නිතර නිතර තමන් ගත්ත අරමුණේම තැම්පත් වෙලා ඉන්නකොට රූපේ ක්‍රමයෙන් ගෙවන් වෙන්න පටන් ගන්නකොට මේ මතුවෙන රූප සංඥා මට්ටම යෝග ජීවිතේ ඉතාමත්ම පෙරලිකාරවදියක් නැත්නම් පළවෙනිම කඩේම කියන්න පුළුවන්. ඉතින් මම කියන්නේ මේ කෙල්ලෙක් ලොකු වෙන වෙලාව. කෙල්ලෙක් හැදිලා වෙලාවට ගියාට පස්සේ ලිංගික පරිණ දෙකට එනවා. ඊට පස්සේ යාගේ සම්පූර්ණ රසායනික කයේ බරපතල වෙනසක් ඇති වෙනවා. පුරුෂයන්ගෙත් ඒක වෙනවා. ඊට වැඩිය ගොඩක් වෙලාවට කාන්තාවන්ගේ තමයි ඒක පේන්නේ. අනිත් වගේ භාවනා වැඩි වීමපත් වීමක් එනකොට ඒ හොඳට අරමුණේ හිත තැම්පත් වෙලා ඉන්නකොට මේ අරමුණත් මේ මෙතෙක් විලා ආසස් ප්‍රසවාස කියලා වෙන් කරපේක වෙන් කරගන්න බැරි තරම් සියුම් වෙනවා. ඒකෝට මේ කයින් හැම තැනෙම අංශුවක් පාස විශේෂයෙන් මේ මහසි සෑඩෝ ස්වාමීන් වහන්සේ සඳහන් කරලා තියෙනවා බයිස්චර්මයේ කය මේ බයිස්චර්ම කියන අපි කියන හැමෙන් බුද්ධුම සංඥාතෝගයක් එන්න පටන් ගන්න. නිකන් රබන් අවුරුදු කාලේ හොඳට රත් කරපු රබානකට තට්ටු කරනකොට ඒකෙන් ගිගුණාද දෙන්න වගේ යතුරු කැරලක් ඒකට දාලා සුරල් දාලා ගහනකොට අර නිකන් අනික් අනිත් දවස්වල බිත්තියෙල්ලා තියෙන රබාන වගේ නෙවෙයිනේ හොඳට රත් වෙලා එනවනේ. ඒ වගේ මේක ඇතුලේ මොනවාදෝ සංඥා වගේක් එන්න පටන් ගන්නවා. ඒ ආපුවාම මේ ශරීරයේ විශේෂම තියෙන ස්නායු තුඩු තියෙන තැන් තියෙනවා. ඒක සංවේදී ස්ථාන. අන්නේ තැන් වලින් සංඥා නිකුත් වෙන්න පටන් ගන්නවා. ඒ සංඥා වලින් පොදුවේ ගත්තොත් මම මැරිලා නැහැ කියන එක හොඳට මතක් කරනවා නිතරම. හැම ස්නායු තුඩකෙම පණිවිඩයක් එනවා. ඔබ කොච්චර භාවනා කරත් ඔබ කොච්චර අනුමනත් එක්ක හිටියත් මැරිලා නැති බවට සංඥාවක් එනවා. යෝගී මට නිින්ද ගිහිල්ලා නැහැ කියනදත් මොළයට හැම සෛලෙකෙම පණිවිඩයක් එනවා. එහෙනම් මං අසීමුත් නෙවෙයි. සීමුර්ජා වෙලා නැති බවට මේ එන පණිවිඩ මෙතෙක් අලුත් තිබුණා. අයියෝ අපි බලන්නේ. අපි බලන්නේ අනුන්ගේ පණිවිඩනේ දැන්. SMS බලනවා, ටෙලිෆෝන් අහනවා, පත්‍ර කියවනවා, ටෙලිෆිෂන් බලන නිසා කවදාකවත් ශරීරයේ සංඥා අපට දකින්න වෙලාවක් එන්නේ නැහැ. මුළු ජීවිතේම ජනමාධ්‍යට යට වෙලා තියෙන්නේ. දැන් ජනමාධ්‍ය පැත්තකලගේ ජඩ මාධ්‍ය බව තීරුම් ගත්තා. එංගින් එන සංඥා එන්න පටන් ගන්නවා. කවදාවත් දැකලා නැහැ. අහලත් නැහැ. ඉතින් එතකොට බුදුම ಜಾති වාර්තා වෙනවා. ඒ වාර්තා වෙන්නේ කොහොමද මේ ඇඟ පුරා කූඹි දුණා වගේ තේරෙනවා. මං ඊයේ මතක් කරා වගේ. එතන ඉඳපු ගා මේ වැස්සකට හිරිකඩ ගැහුවා වගේ තැන් තැන් වලින් කිලි පොලා පයින්ට පටන් ගන්නවා. එතන රස්නී බුබුලු සීතල බුබුලු එන්න පටන් ගන්නවා. ඉතින් මේ යෝගාවචරය දැන් ස්ථිරතාවයක් නැහැ, නිත්‍යභාවයක් නැහැ. මේක භාවනාවේ දියුණුවක්ද මේක භාවනාවට ආපු කංකරච්චලයා අරියාදුවද්ද කියලා දන්නේ නැහැ. නමුත් ඒත නිසා යෝගාවචරයගේ අවධානයේ බොහෝ විට මේ පුංචි පුංචි සංඥා වලට යනවා. අර ක්‍රමයෙන් ගෙවෙන ආනාපානෙ අමතක වෙන්නේ ඉඩ තිබේ. එච්චරයි මායයට කරන්න ඕන. මේ ක්‍රමයෙන් ගෙවෙන ආනාපානෙ හිත පැත්තකට දාලා මේ අරහෙම් මෙහෙන් එන මේ බලාපොරොත්තු නැති මේ පුංචි සංඥා මේ කිඹුල කනවා ඉවසන්න පුළුවන් මේ කොහිල කටු කන්න එක තමයි ඉවසන්න බැරි කියලා අරවත් එක විශාල පටලවිල්ලක් හදාගන්න යෝගාවචරය. හැබැයි ඒක හොඳ වැඩක් මේ ගමනේ ඉස්සරහට යන්නේ. ඒ වුණාට යෝගාවචරයට ප්‍රශ්න තියෙන්නේ දැන් මෙහෙම වෙනකොට හිත තියාගෙන ඉන්න ඕන කොහෙද ආනාපානෙද? ඉතින් ඒක නැති වෙලා යනවා. මෙව්ව වැඩි වෙනවා. ඉතින් එතකොට අර ඒකාග්‍ර වෙච්ච හිත
එක්තන් වෙච්ච හිත විසිරී ගියා වගේ පේනවා. යෝගාවචරය දැනගෙන හිටියොත් නෑ ඒ තීතිත් මට ආනපානේ පේනවනේ. කයි අරෙහිම මොනවද දැන්නත් මට ආනපානේ පේනවනේ. ඒ නිසා ඇත්තටම විසිරලා නෑ කියලා දැනගෙන ගිය කෙනාට නම් පටලවිල්ලක් නැතුව කීත හැකි. මට මේ කහන ගති, කූඹි දුවන ගති, ඉදිකටු දුවන ගති, හිරි වැටෙන හිරි යන ගති දැනුණට මට ආනාපානයේ දිග්ගටම පැවැත්ම තියෙනවා. නමුත් හුඟ දෙනෙක් වාර්තා කරන්නේ ඒක නෙවෙයි, වාර්තා කරන්න දන්නෙත් ඒක නෙවෙයි. මේ වැඩේට බාධා කරමින් අරෙමෙන් කෙනහිලි එනවා වගේ කියලා. ඉතින් මේ කෙනහිලි කියන්නේ ඉස්සරහට හරියන දෙයක් වලට ඇතිවෙන සුබ ලකුණක පෙර නිමිත්තක් කියලා ඒත්තු ගන්නලා දෙන්න කොච්චර කමටහන් සුද්ධ වෙරන්න වේද කියන්න බෑ. ඒක මොකද යෝගාවචර කියන අයව දෙක් පොතකවත් මන් දැකලා නැහැ. ඉතින් මගේ ඇඟේ මේ මල කරදරයක් නේ මේ අතරින් මෙතෙන් කවදාකවත් නැති විදියට මේ කෙනහිලි එන්න පටන් ගන්න කියලා. ඉතින් මේක මේ කටු අකුල හරහා දී යටෙන් ගින්දර ගිනියනා වගේ තනි ඒ දණ්ඩ යන්නා වගේ කඹේ ඇවිදින්නා වගේ මේ ආනාපාන මේකෙන් බේරගනි අනතර කරන්න එපා. මේ ආනාපානේ සියුම් භාවයේ සතිය දියුණුව හිතේ ප්‍රණීත භාවයේ කඩන්ඩයි මේ කෙනෙහිලි එන්නේ. හැබැයි ඒක භාවනා අතුරුඵලයක් කියලා දවසක යෝගාවචරයට වැටහිලා මේ එන දේවල් ගැන කතන්දර ගොතන්න යන්නේ නැතුව, එන දේවල් ගැන ප්‍රපංච කරන්න යන්නේ නැතුව, එන දේවල් ගැන වාග් බහුලයට යන්නේ නැතුව අර ආනාපානයේ දිහා බලන් ඉන්න පුළුවන් නම් ඒක දැනගන්නකොටමත් ලොකු වෙනසක් ඇති වෙනවා. මෙතන රහස මේකයි තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒක නැවත නැවත අත්දකිනකොට මම කොච්චර කරදර තිබුණත් මට ආනාපානෙත් එක්ක ගනුදෙනු යන්න පුළුවන්. ඒක එන්නේ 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 සියුම් වෙනවා කියලා දැනගන්නකොට බොහෝම කුහුල් සහිත ප්‍රීතියක් එන්න පටන් අර ගන්නවා. මේ කරදර තිබුණාට කරදර කරගන්න එපා. Taman යන පාරේ යන්නේ කියලා. එතකොට මේ යෝගාවචරයට පේන්න පටන් අර ගන්නවා. ඒ විදිහට මේ පොට බේර ගන්න දන්න කෙනාට කලියුත් මේකයි කියලා යෝනසෝ මනසිකාරේ වැටහෙන එකනට මේ කරදර එකක්වත් ඇඟේ හැපෙන්නේ නැහැ. ඒක එකක්වත් නොදැරිය හැකිත් නැහැ. හැබැයි ඇයි හද දෙයනේ මේ කරදර එන්නේ? මම මේ තිල් අරගෙන භාවනා කරන මම දාන දීලා තියෙනවනේ. මම මේ ඔක්කොම කළා තියෙන්නේ මේක මොකද්ද කියලා. මේකෙන් හිත කරදර ගත්තොත් ඒ චිත්තක්ෂණේම ආනපනේ හැලෙනවා. ආනපනේ අනදර කරා වෙනවා. ඉතින් ඊට පස්සේ යෝගාවචරය පඹ කාලේ පැටවිච්ච හිවලෙක් වගේ අරකට අනාගෙන මේකත් අනාගෙන වාර්තා කරන්න ඕන දේ දන්නෙත් නැහැ. මම කරගත්ත දේක් දන්නෙත් නැහැ. දැන් පටලවිල බව දාන. ඉතින් මේ සන්තෝෂ වෙන්න කියන්න පුළුවන්. ඒක සන්තෝෂ වෙන්න බැරි කාරණාවක් කියන්න තියෙන මේක හරහ නොගිය එක්කෙනෙක්වත් නැහැ. හරහ නොගිය කවුරුවක්වත් නැහැ. ඒක නිසා යෝගාවචරය මුලදී මේ ටික කණ්ඩ වෙනවා. කනකන් ඒ ටික කාලයක බේරන කන්ටොං ගානක් සද්ධාව අවශ්‍යයි. එන මොකකින්වත් කරන්න බෑ. දිකට කරන්න ඕන. ඒක දැනගන්න මේ කොච්චර කුයි කුයි ගෑවත්, කොච්චර මේ ඇඟෙන් කෙනහිලියාවත්, කොච්චර අනබණෙන් හිත පිට ගියා සීල කැඩෙන්නේ නෑනේ. සීලෙට මුකුත් වෙන්නේ නෑ. සීල කැඩෙන්නම් කායික දුස්චර්ත, වාචික දුස්චර්ත වෙන්නේ. මේව දුස්චර්ත මට්ටමට එන්නේ නෑ. වීතික්‍රම මට්ටමට එන්නේ නෑ. ඒකට වචන වංශර ලියලා තිනු මේ කවදාකවත් නොදැරිය හැකි මට්ටමට එන්නේ නෑ. නොදැරිය හැකි මට්ටමක් වෙන්නේ කන බින්දම් ගහන්න ගියොත්. චර්චුරු ගානකෝ හිත වට ගත්තෝ. ඉතින් මොන කරන්නේද අපි ඇසු විරු ඥාන නැත්තම් කමට අනුද්ද වෙලා නැත්තම් ඉතින් හුඟක් වෙලාවට අපි තන කිඹුල කනවා ඉවසන්න පුළුවන් මට මේ කොහිලකට තමයි ඉවසන්න බැරි කියලා මෙව්වත් එක වාද පාටලව ගන්න. ඒ වගේම කියන්න පුළුවන් මම මේ පොටට එන්න හදන එතෙන්ඩයි මේ කොහෙන් කෙනෙහිලියාවත් ඇඟ පුරාවට අනපනේ නොදිනී ගියත් මේ සියල්ල දැකගෙන සතිය කැඩිලා නැහැ. සතිය කඩන්න බෑ. ආනේක දැනගන්නකොට තේරෙනවා යකෝ මේ එක එක මල් જાති අමුණමුණ මල් මාලෙට එක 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 එනේන මල් මාලේ මල් අමුණන්ට අමුණන්ට මල් මාලේ විචිත්‍ර වෙනවා. එකම මල අමුණපුවම මල් මාලයක් තමයි. වෙහිරෙඩි හරි ලස්සනයි මල් මාලේ විචිත්‍ර වෙන ඔනේ නිසා ආනාපානෙම අමුණනට වැඩිය මේ වටින් පිටින් එන කෙනහිලි මේ එන ඔක්කොම જાති අර සති නූලට අමුණගෙන අමුණගෙන යන්න දන්නවනම් අන්න කියන යෝනිසමනසිකාරයේ තියෙනවා වග කිය යුතු ප්‍රමුඛතාවයේදී යුතු දේ දන්නෝ. ඒක ප්‍රමුඛතාවයේදී අරගෙන යනකොට මේ ඔක්කොම නොගිනිය හැකි ගානට එහෙම නැත්තම් එකට හැප්පෙන්නේ නැති මට්ටමට මේව හරහා යෑමේ ක්‍රමයේ ඉගෙන ගන්න. ඒක මම හුඟක් කාලවට මේ නිදර්ශනයක් වශයෙන් පෙන්වන්නේ. දැන් මේ පළාත්වල ඉන්න
රීදුරු මහත්තෙක් වාහනයක් කරගෙන ගියොත් එම අනුරාධපුරේ යන්න රම්බුඩ පාස් විදාවට යනකොට මේ වෙලාව යනකොට කොහොමඩක් පාර පේන්නේ නැහැ. පාර සම්පූර්ණයෙන්ම මීදුමෙන් වැහිලා. ඉතින් කාර් එක නැත කරන හිටියට ওই මීදුම කවදාකවත් නැති වෙන්නේ නැහැ. මීදුමට එහා පැත්තෙන් දාලා යන්නත් බෑ. නමුත් ඒ පැත්තේ ඉන්න ඩ්‍රයිවර්ලා දාන්නවා හැඩි හතරක් විතර පේනවා. ඒ හතර යනකොට තව හතරක් පේනවා. ඒ හතර යනකොට තව හතරක් වෙනවා. මීදුමෙන් ඇඟේ හැප්පෙන්නේ නැහැ. ඒක හරහා යන්න ඕනේ. වාහනේ නැතකන හිටියට හරියන්නේ නැහැ. ඉතින් ඒ ඩ්‍රයිවර්ලා ෆොග් ලයිට් දා ගන්නවා. අච්චර වේගෙන් යන්න හිමීට හිමීට යනවා. එතකොට ඈතින් එන වාහනයක් දකින්නේ ඒ මීදුමට එළිය වැටලා තියෙන කෙනද හරි වංගු සහිතයි. ඉතින් අර හිමීට හිමීට යනකොට ඕන් අනුරාධපුරේ ගිහිල්ලා. මේ සමාවෙන්න නූරේලියට ගිහිල්ලා. ඉතින් මේ මීදුමක් ආවා මට බෑ මේව කරන්න කියලා නතර කෙරුවොත් විදුම අපි කියන්නේ යන්නේ. එනිසා මේක හරහා යන්න දැන් නැති මිනිස්සයාට පිටකොන්දක් නැහැ, ආධ්‍යාත්මයක් නැහැ. එහෙම නැත්නම් භාවනා ප්‍රගමණයක් නැහැ. ඒ නිසා මේ භාවනා තටනේ 99%කට වැඩි පිරිසක් මේ ඇඟට හැප්පෙන්නේ නැති මේ පුංචි පුංචි රූප සංඥා ආපුවාම මේ කතන්දර ගෙතීම හරහා ප්‍රමුඛතාවේ නොදැනීම හරහා විශේෂයෙන්ම මේ මතුවෙන කාරණා සුබ නිමිත්තක පෙරනිමිති බව නොදැන ඒවට ප්‍රමුඛතාවය දෙන්න යෑමෙන් ආනාපානෙට අනදර කිරීමෙන් මේ හදලා ගන්න මේ පටලැවිල්ල සාහිත්‍ය අතින් බලනකොටම හරිම සුන්දර කතාවක් හාස්‍යයක් තියෙන එක. අපි මොන ලෝක ඥානයක් තිබ්බත් මේකේ පරාදයි. මොන ශිල්ප දැනගත්තත් මේකේ පරාදයි. මේ ශිල්පෙදින දැනගන්න බාලයාට පුළුවන් ය වැඩිහිටියට බැරිය කියලා නීතියක් හදන්න බෑ. මේ ශිල්පෙ දැනගන්න උගතට පුළුවන් ය මෝඩයාට බැරිය කියලා නීතියක් හදන්න බෑ. මේ ශිල්පෙ දැනගන්න බුද්ධඝම වෙන්න ඕනේ නැත්te කියලා නීතියක් හදන්න බෑ. මේ මේ ශිල්පෙ දැනගන්න මේ ගැහණු වෙන්න ඕනේ, පිරිමි වෙන්න ඕනේ, උපසම්පදා වෙන්න මොනවාක්වත් නැහැ. ඉතින් මේ ශිල්පය අතින් අතර දෙනවයි කියලා කියන්නේ මේ යෝනිසෝමනසිකාරය අතින් අතර දෙනවයි කියලා කියන්නේ බුද්ධහාදි උත්පෙන් වාසලා කරන වැඩේට කියනවා දුක්කරං කරෝති දුද්දදන් දදාති දුක්ඛමං ඛමති. අම්මා අපටවත් අපිට කරන්න බැරි දෙයක් මේ බුදුහාමුදුර අපට දෙන්නේ. දුෂ්කර කෘත්‍යයක් බුදුහාමුදුර මේ කරන්නේ. ඒ වගේම දුද්දදන් දදාති අම්මා අප්පා දුන්නට ලොකු බූදලයක් අපට මේ දෙන්නේ. මේ සංසාරෙ මෙතෙක් කල මේ මදුරවන්ටයි කැසටයි හිඹිරිසාවටයි නිසා මුන්න තරං චරිචුරුක ගා ඉඳලා තියෙනවා. කොහොමද අපි වගේ මිනිස්සෙක් මේ බුද්ධ ශ්‍රාවකෙක් මේ කුණු කන්දල් වලට කතා කර කර ඉන්නව වෙනුවට මූල හරය ගත යුත්ත මූල කර්මත්ත දැන ඉදිරියට යන්නේ. ඒකෙන් විතරයි කරන්න පුළුවන් වැඩේ. මේ කායර තියෙන ආසාවක් නේද, මේ ජීවිතේ තියෙන ආසාවක් නේද, මැස්සෙක් වහන්න බෑ, කැස්සක් අහින්න බෑ, හුලඟක් වදින්න බෑ, ඉතින් චරුචුරු. එහෙම කෙනෙකුට මේ ගමන යන්න බෑ. ඒව ඔක්කොම අයින් කරලා යන මනුස්සයාට බුදුහාමුදුර දෙන පණිවිඩේ දුද්දදන් දදාලි දුක්ඛමං ඛමති. මේක කියනකොට කන පින්දම් ගන්න ප්‍රමාණි මේ කරන්න බෑ. හැම එකටම බුදුහාමුදුර ප්‍රතිකර්ම හොයලගෙන නැහැ පුතේ. ඕක වෙනකොට මේක කරපන්, අනේ දුවේ ඕක කොහොම තමයි මෙහෙම කරපන් කියලා හැම එකකෙදිම ඉවසන ඉවසilla මේ කාරණාවට එනකන් ගහන්නේයි බනින්නේයි මරන්නේයි කොයි පොඩි එකත් උරතලේ කරනවනේ. භාෂාව ඉගෙන ගන්න ගියාම අසුචි අත ගන්න ගියාම පොඩි උහුරදා කරනවා. අම්මා තරහ ගන්න ආන්නේ වගේ මේ කල්යාණ මිත්‍රෙක් උතුම් කල්යාණ මිත්‍රයන් බුදුහාමුදුර අපිට මේ දෙන දේ ටික වේලාවක් යනකොට මේකයි ක්‍රමයි කියලා දැනගත්තට පස්සේ එයාට තේරෙන්න පටන් ගන්නවා මේ කුද්ධිකා වශයෙන් ආපු මේ ප්‍රීතිය පෙරමඟ ලකුණු කණික පීජුවේ දෙක පාරට ඇඟ ගසලා අරින්න අරිනවා. ඒක අර තැන්තන් වලින් ආපු පුංචි මවිල් කෙලින් වෙන ගති වගේ තියෙනවා, හිරි වැටෙනවා වගේ එව්වා, කූඹි දුණා වගේ එව්වා, උණුසුම් බූල් රත්නම් බූල් තියෙනක මුළු ඇඟම එක පාරට හොල්ලලා යන මට්ටමට එනවා. ඉතින් අය කාය ආසාව ජීවිත ආසාව තියෙන කට්ටිය ඉතින් නූල් බඳිනවා, සෙත් කවි කියනවා, নানা ප්‍රකාර දේවල් කරනවා. මේ තරමටම මේ කායට මැස්සෙක්වත් අහන්න දෙන්න බෑ. ඉතින් මේක පැනලා ගියාට පස්සේ කුද්ධිකා පීති කණිකා පීති ගියාට පස්සේ එයාට ඒ ඔක්කාන්තික පීති කියලා තේරෙන්න පටන් ගන්නවා. මේක නිකන් ශාරීරිය සම්බාහනයේ කිරිලක් වගේ. භාවනාව හරියට යනකොට මුළු ඇඟේම මේ අංශුවක් අංශුවක් පාස හැම කොනක්ම
සම්භාහනයක් නේ ජනතාගරයට ගෙනියලා රත් කරලා උණුසුම් කරලා හැමතැනම සම්භාහනය කරන දැනුයි තමයි තේරෙන්නේ මේ සම්භාහනේ ටික රිදෙනවා රිදුනට මොකද ශරීර සෞඛ්‍යයට අවශ්‍යයි ඒ නිසා මේ ඇඟ රිදෙනවා කියලා සම්භාහනය නොකර හිටියොත් සෞඛ්‍ය දුර්වල වෙනවා දැන් මේ යෝගාවචරය මේ කියන මූලික මේ කුද්ධිකාපීති කණිකාපීති කියන දේවල් වලට හරහට යන තරම් ඉවසීමේ ශක්තියක් සතියක් ධම්මවිචයක් වීරියක් සහිතව ගියාම ඒ උබ්බේගා පීති ගියාට මේ ඔක්කන්තික පීති කියලා කියන්නේ මේ මුළු ඇඟම නිමග්න වෙන වගේ තේනවා. භාවනාව යන අතරේ මුළු ඇඟම අභ්‍යංගනයක් යනවා. මුළු ඇඟම සම්බාහණය වෙනවා. මසාජ් කරනවා. එහෙම නැත්නම් සවුනා බාත් එහෙම නැත්නම් මේ ජන්තාගරයකට දැම්ම වගේ එන්න පටන් ගන්න දැන් නම් තේරෙන පටන් අර ගන්නවා මේ කර්මන්‍ය කිරීමක් මේ කරන්න කියලා. එතින්ට යනකොට මේ යෝගාවචරය බය වෙච්ච ප්‍රමාණය මෙච්චරයි කියලා නැහැ. වරදොල වටහාගත් ප්‍රමාණය මෙච්චරයි කියලා නැහැ. හරිදී වැරදී කියලා හිතාගත් ප්‍රමාණය මෙච්චරයි කියලා ගානක් නැහැ. නමුත් කවදාද ගියාට පස්සේ තේරෙනවා මේ වගේ කැපකිරීමක්, මේ වගේ කටුකොහලක් කරා යන්න නැතුව මේ උතුම් ඵලයක් ලබන්න බෑ. සුපර් මාකට් එකට ගිහලා සල්ලි දීලා බඩු ගන්න බෑ. කල්බතු ක්‍රමෙන් ණයක් අරගෙන මේක දීපන් කියලා ගන්නත් බෑ. එහෙම පුළුවන් නම් බුදුහාමුදුරුවෝ ඉතින් රාහුල පුංචි හාමුදුරන්ට දෙයිනව ආ මේක තියාගන්නේ ඔබ මේ මගේම ලේ මගේම ඕරස පුත්‍රයා කියලා දෙන්න බෑ. ඔය ප්‍රියම්බිකාවේ න යසෝදරාවට දෙයිනේ. මෙන්න මේක පොඩ්ඩක් මට මං සමයිත් එක පොංග ගොඩක් කල සම්ධාරි පාරමිතා පුරුමුසයි න ඔබ මේක අරගෙන ඉගෙන ගනින් කියලා දෙන්න බෑ. සුද්ධෝදන රජුරවන්ට දෙයිනේ මයි පියමහරජුරවන්ට දෙන්න බෑ. කිය දැහැකි මේ ඉවසාගෙන ඵලයන් ගියාට පස්සේ නම් ඔබට තේරෙයි ඔය යකා ඔය කියන තරම් කළු පාට නෑ ඒක හරහා යන්න ඕනේ ගියාට පස්සේ ඔන්න තේරෙන පටන් අර ගන්නවා මේකට බැහැකට පස්සේ තේරෙනවා මේ ධර්මයෙන් කරන මේ ශාරීරිය විරේචනයක් කරනවා සුද්ධියක් ඇති කරලා දෙනවා එතකොට තමයි උද්වේග කර ප්‍රීතිය එන්න පටන් ගන්න සමාහන කකුල් දෙකෙන් පටන් ගත්තාම ඔළුව දක්වාම ඔළුවේ ඉඳලා වඩංගක් දැන් කකුල් දෙක දක්වාම නිකන් හරියට හොඳටම රස්නීය වේලාවක උතුරන වතුර තියෙන දිබු බුලක් ළඟට ගිහිල්ලා වතුර බාල්දිය බාල්දිය ඇඟේ දා ගන්නකොට ඒකෙන් අර සිසිල් කරගෙන යනා වගේ තේරෙන්න පටන් ගන්නවා. ඉතින් එතෙන්ට ගියත් මෙදින ඔක්කොමගේ සමහර අවස්ථාවල එහෙම උට ගිහිල්ලා ඇති එතෙන්ට ගියත් මේක ධර්මයෙන් දීපු දෑගක් කියලා හිතන්නේ සමහර වෙලාවට හිතනවා මේක මගේ දක්ෂකමට මගේ ක්‍රමවේදයට හම්බුණයි කියලා. නමුත් හරියට පියවර කීපයක් තියෙනවා. පියවර පහ වුණාට පස්සේ තමයි මේක උද්වේග කර ප්‍රීතියක් වඩටපත් වෙලා අන්තිමට කිරියලියක් උතරගෙන යනවා වගේ පත්තලියක් උතරන්නේ පරණා ප්‍රීතිය මුළු ඇඟම කිලිපොලවාගෙන කුමුදුවාගෙන ප්‍රමෝදයටපත් කරගෙන පිනවගෙන එන්න පටන් ගන්නවා. ඒ මට්ටමට ගිය දවසේ ඒත් යෝගාවචරය වර්ධ ගන්නවා. අනිත් දවසෙත් මේක මට මෙහෙමම එයි. මගේ බුද්ධියට සින්න වෙලා තියෙන්නේ දැන් මේකට බුදලියට සින්න වෙලා තියෙන්නේ කියලා. හිතාගෙන කිව්වොත් එන්නෙම නැහැ. ආයෙ එන්නේ. ඊට පස්සේ ආයෙ මුල ඉඳලා ආනපානට හිත දාලා ඒකත් එක්ක යාළු වෙලා මේ කයේ නලියන කම්පන චංචල හරහා විඳගෙන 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 යනකොට තේරෙනවා මේකට න්‍යායක් තියෙනවා. ඒක මේ සම්පූර්ණ මගේ වශී භාවයේ නෙමෙයි තියෙන්නේ. මට ඒ බුරුම ස්වාමීන් වහන්සේ මෙහෙම කියනවා මට ඒකට හේතු සම්පාදනයේ වගකීමයි ළඟ තිබුණට ඵල අපේක්ෂාව තුච්චයි නීචයි පාහරයි හේතු සම්පාදනය කරවයි අදත් හේතු සම්පාදනය කරා හෙටත් හේතු සම්පාදනය කරපා අන්නේ ඵල අපේක්ෂාවෙන් තොරව කරන හේතු සම්පාදනයේ තමයි මේ ශ්‍රද්ධාව පිළිබඳ නිර්වචනය යමෙක් යනවා නම් මම මෙච්චර මහන්සි වුණා මට මේ ප්‍රතිඵල ඕනයි කියලා දෙන්නෙම නැහැ ලැබෙන්නෙම නැහැ. ඒ මොකද ඒ පාහර හිතක්. අයෝනිසෝමනසකාර හිතක්. ඉල්ලුම සැපීමේ නීතියක්. ආර්ථික විද්‍යාවක් කතා කරන්නේ. බුදු ආමර කියනවා අත්තට්ඨ පඤ්ඤා අසුචි මනුස්සා. මේ ආර්ථික විද්‍යාවට කඩේ කරන මිනිහා අසුචි. කදාකවත් දිනුවක් ලබන්න බෑ. ඒ වෙනුවට කරන්න තියෙන උඹට සාසනෙ විදිහින් කරන්න තිය කරපන්. උඹට වෙන්න ඕන ටික වෙයි. මේ දේ නිසා 3-4 සැරේ 5-6 සැරේ 7-8 සැරේ කරනකොට මේක යම් යම් ක්‍රම වේද තේරෙන්න පටන් ගන්නවා මේක යම් යම් මේ වගේ වෙලාවට මෙහෙමයි කරන්න ඕන කියලා යෝගාවචරයට ටික ටික තේරෙනවා භාවනා වැටුණාට පස්සේ නැගිටවන්න ඕනේ මෙහෙමයි කියලා එදාට ආයත් යෝගාවචරයේ ආධුනිකෙක් වාගේ වැඩ කරන්න ඕනේ මුල් හරිය හරිම පැංගිරි හරිම කහට මොන විදියෙන්වත් කරන්න කරගෙන කරගෙන කරන්න යනට ඕනේ පෙතට වැටිලා අර කියන
ප්‍රීති මට්ටම් එන්න පටන් ගන්නවා. එතකොට යෝගාවචර තියෙනවා මේක මට වර්ධන වෙලාවේ ජීවිත පරිවේශනයක් විදිහට කරලා කොතෙන්ද මා වැට්ටුවත් නැගිටින හැටි දැනගන්න. මොන විදියෙන් මම පටලැව්වත් මං යන පාර දන්නව. හරියට උතුරු කට්ටර කොච්චර පයින් ගහුවත් කැරකිලා උතුරු කට්ටර උතුරු දිහාට හැරෙනා වගේ මම කවදාකවත් මේ මොන කරදරයක් දුකක් ආවත් බුදුන් කෙරේ තියෙන සද්ධාවේ කිසිම වරකාර කැළමෙන වෙලාවෙ නැතු වගේ පේන හැබැයි දිශාගත වෙන්නේ මේ පැත්තරම තමයි. ධර්මයේ කෙරේ තියෙන සද්ධාවට දිශාගත වෙනවා. සංඝයා කෙරේ තියෙන සද්ධාට දිශාගත වෙනවා. මගේම සීලය ගැන දිශාගත වෙනවා. අන්න එහෙම වෙනකොට තමයි යෝගාවචරයා තමන්ගේ භෞතික ඥාන සාමාන්‍ය බුද්ධිය දාලා මේ දේ නැවත නැවත කිරීමට අවශ්‍ය කරන්නා වූ ඒ වැරදිච්ච හැම වෙලාවකම ස්වර්ණමය අවස්ථාවක් කරගන්නවා. නැවත උතුරු කට්ට උතුරු දිහාට හැරෙන්න. එහෙම නැත්නම් මේ දේ හරහා නැවතත් මූල කර්මස්ථානයේ මුදුන්පත් කරගෙන මූල කර්මස්ථානයේ හරහා ඒ විපරිණාමයේ දැකලා හිතේ එන විපරිණාමයත් බලලා ඒ ධර්ම නියාමයකට නැත්නම් නියාම ධර්මයට එහෙම නැත්නම් පටිසංකාන නීතියට හිත වටගන්න එයා හැම වෙලාවෙම බලන්න පුළුවන් නම් මගේ අම්මා මැරිච්ච අවයි මං ඒත් බලනවා සතිය පිහිටවන මගේ ගෙට ගිනි ගත්තාවයි මං ඒත් බලනවා දසතිය පිහිටවන මගේ දරුවා මැරිච්ච අවයි ඒත් බලනවා මං සතිය පිහිටවන මේ අපේ බුදලි රත් කළ දිනවා විනාශ වෙච්ච අනම සතිය පිහිටවන බන්නවයි කියලා එයා අර පුංචි අභියෝග ටික විඳලා බලනෝ කොයි දේ නැති වුණත් මේ සතිය කැඩෙන්නේ නැහැ. කැඩුණා කිව්වොත් කැඩනවා. කැඩෙන්නේ නැහැ කියලා ඒ හැම වෙලාවකම බලන්නේ ඌට කලකොලොප්පම් වෙන එක නෙවෙයි. මේ තරම් අකට විකට තියෙද්දි මට සතිය පිටවන්න පුළුවන් එක. එතකොට කරන හැම වෙලාවෙම පුදුම සන්තෝෂයක් එනවා මේ ධර්මය කහ කැල්ලක් දෙකට කැඩුවොත් කහපාටයි කිව්වා වගේ හරි රත්තරන් ගලේ උලනකොට ඒක රත්තරන්ම තමයි. හඳුන් කොටීර කොටන්න සුවඳයි. ඒ වගේ මොන කරදරේ ආවත් මොන බාධා ආවත් ඒ සතිය නැවත පිළිහිටවන්න පුළුවන් ගතියට මොනම බාධාවක්වත් නැහැ. ඒක කොච්චර පොත් කිව්වත් තේරෙන්නේ නැහැ. කරලම බලන්න ඕනේ. අනිම කරගෙන යනකොට මේ යෝගාවචරයට මේ වැටහෙන දේ සමහර විටක යගේ ක්‍රියාවලින් පේන්න පටන් ගන්නවා. වචන වලින් පේන්න පටන් අර ගන්නවා. එයාට තේරෙනවා මේ ලෝකයා මේ අන්ත දෙකට වැටිලා අත් දුක් ගත්තේ යද්දී මම දී යටින් ගින්දර ගෙනියන්න වගේ හරියට පෙත දන්නවා කරගෙන යන්න වෙයි කියලා දෙන්න තරම් දැට හිමක් නැහැ. ඒ බව බුදුරජාණන් වහන්සේ සමහර විටක හේතුඵල ධර්මයට දාලා විස්තර කරන වෙලාවල් තියෙනවා. සමහර වෙලාවට මේ සාපේක්ෂතාවාදයට දාලා විස්තර කරන වෙලාවල් තියෙනවා. සමහර වෙලාවට මේක ශූන්‍යතාවාදී දාල විස්තර කරන වෙලාවල් තියෙනවා. ඒ හැම තැනකදීම ඒ තියෙන ධර්මයේ සාරය එහෙම නැත්නම් ඒ ඕජාව ආගම අතහැරලා තියෙනවා. ආගම ඒක අරගෙන නැහැ. ඒක තේරෙන්නේ ධර්මයේ දිග යන කෙනාට විතරයි. යාට ආගම තියෙන්න පුළුවන් නැති වෙන්නත් පුළුවන්. නමුත් ධර්මෝජාව දිග යන කෙනාට ඒ සූත්‍ර කීවනකොට තේනවා බුදුරජාණන් වහන්සේ මේ වචන ASCII හංගවලා කොච්චර ලස්සනට මේ කාරණාවල් අවුරුදු 2600ක් පරණ වුණත් කලුපිරිමැද්ද ධර්ම පේන පුස්කොලයක් වාගේ ලස්සනට පෙන්ලා තියෙනවා. ඒකේ මං හිතුවා මේ කාටත් උනන්දුවක් ඇතිවීම පිණිස මේ චූලසුඤ්ඤත සූත්‍රයේදී සර්වචනාංශයේ මේක කියලා දෙන ආකාරය ඒකේ පුංචි ඉතිහාසයක් මට කියන්න වෙනවා. දවසක් සර්වචනාංශයේ මේ කර්මාතු පාසාදේ කියන්නේ පූර්වාරාමේ වැඩ ඉනකොට විවේකින් වෙලා ආනන්ද ස්වාමී කිලාන අවසරයි ස්වාමීන් වහන්සේ මට මතකයි ඔබ වහන්සේ මේ නිග්‍රහාරාමේ ඉන්න වෙලාවක මට කිව්වා මම නිතරම මේ ශුන්්‍යත විහරණයෙන් ඉන්නවා ශුන්්‍යත විහරණයෙන් ඉන්නවයි කියලා ස්වාමීන් මට ඇහුණ හරිද ඒක ඔබ වහන්සේ ඇත්තටම එහෙම අදහස් කරාද කියලා ඒතර කියනවා ආනන්දුම ඇහුවා හරි මම අදහස් කරපු දෙය හරි මම හැම වෙලාවෙම ශුන්්‍යත එදත් හිටියා අදත් ඉන්නවයි කියලා කියලා බුදුරජාණන් වහන්සේ මේ ලැබිච්ච අවස්ථාව ඇතරම ආනන්ද හඳුරන කිව්වට අපිටයි කියලා තියෙන්නේ. පණිවිඩය කියනවා ආනන්ද දැන් අපි ඉන්නේ මිගාර මාතුපාසාදේනි. දැන් අපි මේ අරණියේ ඉන්නේ. මේ අරණියේ ඉන්න බවට අරණියට එළඹ වාසය කරනවා නම් ඒ වාසය කරන වෙලාවේ අපි ලෝකයේ පිළිබඳව ගාම සංඥාව, ස්ත්‍රී පුරුෂ සංඥාව, හරක බාන පිළිබඳ සංඥාව, රත්තරන් මිනිමුදු සංඥාවක් නැහැ නම
අපිට තියෙන මේ අරණ්‍ය සංඥාවනේ. ඒක නිසා මේ ලෝකයක් පිළිබඳව තියෙන මේ ගාණු පිරිමි සංඥාව, ග්‍රාම සංඥාව, හරකබාන සංඥාව, රත්තරන් සංඥාව කියන විශාල කරදර රාශියක්, විශාල මානසික ආතතියක් මේ අරණ්‍ය සංඥාව කියන එකෙන් ප්‍රතිස්ථාපනය වෙනවනේ. ඒ නිසා අපි අරණ්‍ය සංඥාවෙන් බැසගෙන පැහැදිලා ඒ වගේම පිහිටලා ඉන්නවනම්, ඒ කියන්නේ අරන්නේ මං ඉන්නේ, මං ඒක බොහොම සතුටින් ඉන්නේ. එතකොට ගම පිළිබඳ ප්‍රශ්නයක් නැහැ නේ, ලෝක පිළිබඳ ප්‍රශ්නයක් නැහැ නේ. හැබැයි මට එකක් කියත හැකි ආනන්ද, මේ අරණ්‍ය සංඥාවත් මල වාතයක්, ඒත් වෙහෙසක්. හැබැයි ලෝකයේ ඒව තරම් වෙහෙස නැහැ. ලෝකයේ පිළිබඳව අපි හිතන්න පටන් අරගත්තොත් හරක බානයි, රත්තරම් මිරිමුණු මැති, ගෑනු පිරිමි, ග්‍රාම සංඥාව විත උගා කරදර. ඒ වෙනුවට අපි අරණ්‍ය සංඥාවට අරගත්තාම මම කියනවා අපි දැන් ලෝකයේ පිළිබඳ ග්‍රාම සංඥාවෙන් ශූන්‍යයි මගේ හිත. හැබැයි අරණ්‍ය සංඥාවේ පිහිටලා තියෙනවා. ඒක ඉතින් අර gedara තරම් සැප නැහැ. ඔහි කවුරු හරි තම්බලා දෙන වතක් කන්න ඕනේ. ඔහි කවුරු හරි එල්ල දෙන පැදුරක බුදියන්න ඕනේ. නමුත් කමක් නැහැ. මෙහෙම ඉන්න නිසා ලෝකයක් සංඥාවල අයින් වෙනවනේ. ඒ නිසා මම ලෝකයක් ආතති වලින්, ලෝකයක් අසහනින් ශූන්‍යයි. හැබැයි අරඤ්‍ය සංඥාව තියෙනවා. අරඤ්‍ය පිළිබඳ මේ අන්දස් ක්‍රියා විද්‍යාවක ධාරතේ තියෙනවා කිය. ඊට පස්සේ සරුවත්න සඳහන් කර තියෙන අරඤ්‍යයේ ඉන්න මිනිස්සයා දැන් මේ සංඥාව කයර විතර සීමා කරගත්තා. දැන් හිත ගත්ත කයර. ගත්තට පස්සේ කියනවා මේ මිනිස්සයාට ලෝකයක් පිළිබඳ සංඥාවක් නැහැ. ගම කියන අරඤ්‍ය සංඥාවක් නැහැ. දැන් මේ කය කියන සංඥාව තියෙනවානේ. දැන් මගේ හිත පැතිරෙන්නේ මේක ඇතුලේ විතරයි. එතකොට බුදුරජාණන් සඳහන් කළ තියෙනවා මේ මිනිසයා ලෝකයේ පිළිබඳ සංඥාවෙන් ශූන්‍යයි. අරණ්‍ය පිළිබඳ සංඥාවෙන් ශූන්‍යයි. හැබැයි මේ කය කියන සංඥාවෙන් මේ මිනිසයා තාම බැඳිලා ඉන්නවා. ඒක මල කරදරයක්. ඒක පීඩි ගෑමනක්. ඒක දරතයක්. ඒක දැවිල්ලක්. ඒක තැවිල්ලක්. නමුත් ඒක සීමාකාරී ප්‍රදේශයක නැතින දන්න ප්‍රමාණයක් නෙමේ දුක තියෙන්නේ. මේක ගැනීම නිසා ලෝකයක් කරදර කංකරච්චල අයින්නව, අරණ්‍යයක් කංකරච්චල අයින් වෙලානව, කය පිළිමද වන තියෙන කියලා. එයා කවදා හරි මේ කය කියලා කියන්නේ සුන්දර දෙයක්, රත්තරණින් මිනිමුතුන් හදපගෙන මේ අදෙසිතක් කුණපයක් මේකේ තියෙන්නේ. මේකේ තියෙන්නේ වන්නේන බිදුගන්දං, ගන්දේන බිදුගද්දං. මා බල ජරාවක් නේ මේක. නමුත් මේකට ගත්ත නිසාමට හම්බෙන ලාභේ තේරෙනවද? ලෝකයක් කරදර නැනව. අරණ්‍යයක් කරදෙන ඒ නිසා මේකේ පැහැදියම්, මේකට බැහැගනින්, මේකේ පිහිටෝපං. එතකොට උඹට එනවනම් යම් ප්‍රමෝදයක් මේ ප්‍රතිපදාව හරි නිසා. මම දන්නා පොඩි කරදරයක් අරගෙන ඒක නිකන් පදක්කමක් පැලඳගත්තා වගේ, මාළයක් පැලඳගත්තා වගේ දරාගෙන ඉන්නවා. මොකද ඒක පැලඳ ගැනීම නිසා, ඒකට 100 බැත ගැනීම නිසා ලෝකයක් කංකරච්ච ලයින් වෙලා තියෙනවා. ගම අරණ්‍යයක් කංකරච්ච ලයින් වෙලා තියෙනවා. ඒ නිසා ඔබ මේ ගන්නෙ කය සැප නිසා නෙවෙයි. මේ කය කියලා කියන්නේ සුන්දර වස්තුවක් නිසා නෙවෙයි. මේක ගැනීම නිසා ලෝකයක් දුක් කරදර අයින් කරපු නිසා ඔබට ඒ වගේ ශූන්‍යතාවයක් එනවා. ඊට පස්සේ කතා කරලා කියනවා මේ කය කියන හතර මා ධාතුනේ, ඕකෙන් ප්‍රකට වෙන ධාතු විතරක් කරන අනිත් තුන අතහැරපන්. යම් මිලාක වායෝ ධාතුව ප්‍රකට වුණා නම් ඒකේ 100%ක් හිත බැඳපන්. ඒ හිත පැහැදියන්. ඒකේ හිත පටල කරපන්. ඒතර කයත් නැහැ, සීනේ වායෝ ධාතුව විතරනේ. ඒකත් මල වාතේ. වාතේ කියන්නේ වාතේ. නමුත් ඔබ දැන් දන්නවද මේකට හිත පිටුපු නිසා ලෝකයක් සංඥා නැහැ, අරණ්‍යයක් සංඥා නැහැ, කයක් සංඥා නැ, දැන් ඔබ ඉන්නේ වාතේ. එතකොට ඔබ අර තුනින්ම ශූන්‍යයිනේ. නමුත් ඉතින් අනේ මේ උහුලන් දියාවල්ලා කොහොමද දරුවන් කිරි දෙන්නේ? මේ උහුලන් බලන්න හිටියද කොහොද ගෙදර යනකොට කන්න තියෙන්නේ කොහෙද කියලා මේක පිළිබඳව කනගාටු වෙනවනම්, මේ ලබාගත් ලබා ගැනීම පිළිබඳව සාපේක්ෂාත්මකව සතුටු වෙන්න දන්නේ නැත්නම් ඒ මනසේ හුස්ම ටිකට හිත ගියත් අයියෝ උහුලන්නේ කියලා ඉතින් මොනවා කියන්නද? මොකක් ගෙදර මිනිසුන් ගිහිල්ලා මොනවද කියන්නේ දැන්? නිසන් වන්ට කියලා භාවනා කරලා මේ උහුලන් බලලා ආවයි කියන්නේද? උන කැරොල් බලලාවනම් කීයක විතර තනකෙලිය බලලා ආන වේ. දැන් කියන්නේ මං උදේ ඉඳලා හැන්දැනක අහුලම් බැලුවා කියවනම් ගෙදර එන මිනිසු
මෝඩන් එළුවේක නිකටින් අල්ල හොල්ලන්න වගේ කිය අයියෝ උඹලා ගිහිල්ලා භාවනා කරනවා කියලා මොන මගුලක් කරනවත් දන්නේ නැහැ කියලා. ඉතින් යෝගාවචරය පල් වෙනවා පච වෙනවා. ගෙදර මිනිස්සු කියන්නේ ඕනේ අපේ හිතත් කියන්නේ ඔච්චරම තමයි. අපේ හිතටත් ඕනේ මොනවාරි අල්ලන්න පුළුවන් දෙයක්. නමුත් යෝනිසෝ මනසිකාරය කියන්නේ වායෝ ධාතුවේ වායෝ වොට්ටබ්බ ධාතුවේ හිත පිහිටියට පස්සේ ඒකේ පසීදති ඒකේ පහදිනවා. මේ හිතපු මොහොතේ ලෝකයක් කරදර මට නෑ, මේ හිතපු මොහොතේ මට අරණ්‍යයක් කරදර නෑ, මේ වායෝ ධාතුවේ හිත පිහිටපු වෙලාවේ මුලිච්ච වෙච්ච වෙලාවේ මට කයක් කරදර නෑ, මගේ හිත තියෙන්නේ වායෝ වොට්ටබ්බ ධාතුවේ කියලා. ඒකේ පහදිනවා නම් ඒකට කියනවා ප්‍රීතියේ මුල් ලකුණු ටික. සන්තිත්‍යති කොහොඳට පట్టල කරගන්නේ ඊගාචිත්තක්ෂණේ තොත්ෙන්නම තියපා. ඒක විසින් සැප නිසා නෙවෙයි. නයිසර්ගික සැපයක් මේකේ නෑ. සංසන්දනාත්මකව දරතේ අඩුගතියක් තියෙනවා. සංසන්දනාත්මක දැවිල්ලේ අඩුගතියක් තියෙනවා. සංසන්දනාත්මක තැවිල්ලේ අඩුගතියක් තියෙනවා. මෙන්න මේ ටික දන්නේ නැතු අයියෝ මෙච්චර වෙලා භාවනා කරුවා උලන් විතරයි. දැන් මම මොකද කරන්නේ කියලා ඇහුවොත් ඒකෙන් පේනවා අර සංසන්දනාත්මක ඒ ප්‍රතිස්ථාපනය කරපු විශාල අසහනයක් ප්‍රතිස්ථාපන කරපු විශාල දරතයක් ආතතියක් මෙයාට තේරෙන්නේ නැති නිසා භාවනා කවදා සතුටක් ලබන්නේ නැහැ. තැනට ගිහිල්ලා තියෙනවා. තැනට ගිහිල්ලා තිබුණා තිබුණට මේ ඒක වශයෙන් හුලඟේ නැහැනේ කිසි සැපයක්. හුලඟේ නයිසර්ගික සැපයක් නැහැ. ආසස්පසේ නයිසර්ගික සැපයක් නැහැ. ඒක ආර්ථික ලාභයක් දෙන්නේ නැහැ. දේශපාලන පාසියක් දෙන්නේ නැහැ. සමාජික නොවත්තකට කරන්නේ නැහැ. ඒතර ලෝකයක් දුක් ගෙවන්න පුළුවන් උඹේ ආත්මනාවිට නැවතත් මේක ඕන කෙනෙකුට ගන්න පුළුවන් ඕන කෙනෙකුට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් කියන මේ යහ කල්පනාව නුවණින් සලකා බැලීම පතමනසිකාරය උපාය මනසිකාරය නැත්තම් කොච්චර හුස්ම තියානිට අතිත සතුටක් එන්නේ නැහැ. ඒ නිසා මේකට කියනවා පතමනසිකාරය උපාය මනසිකාරය වෙනුවට මේකට කියනවා රැඩිකල් මනසිකාරය කියලා. එහෙම නැත්තම් කියනවා රැඩිකල් වාදී විප්ලවීය මනසිකාරයක් මේකේ තියෙනවා. මේ වාතයේ ධාතුවේ හිත පිහිටුවෙගෙන සතුට වීම නිසා ලෝකයක් කරදර අයින් කර ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ සරුවචනන්සේ බොහොම ලස්සන ඉදිරියට ගෙනියනවා මේ වායෝ ධාතුව කියලා කියන්නේ මහන්නේ රූප ධර්මයක්. ඔකතිය බලයින් ක්‍රමයෙන් අඩු වෙනවා. අන්තිමට ගත්ත දරතේ මේ හුස්ම පිළිබඳ දරතේ ආස්වාස්වාස් පිළිබඳ දරතේ ආස්වාස් පිළිබඳව දැවිලි තැවිලි ඒක පීති ගාන ගතිය බලබලා ඉන්නකොට දැන් ඒක ක්‍රමයෙන් අඩු වෙනවා. ඉර නගිනකොට තරු විලි නැති වෙන්න ආසේ. ඊට පස්සේ දවල් පායනකොට හඳ තියෙනවනම් රාත්‍රියේ හඳ එළිය නැති වෙගෙන යනවා. හඳ නැති වෙනව නෙවෙයි හඳ ලීන භාවයට පත් නැහැ නිලීන භාවයට පත් වෙනවා තරුවේ නිලීන භාවයට පත් වෙනවා. ඒකට තමයි තියෙනවා මේ ආස්වාස් ප්‍රස්වාස් ඉන්න මැරෙන්නේ නැහැ හුස්ම නොගෙන ඉන්නවා. නමුත් ගන්න බවක්වත් නොදැන්න විදියට ඒක අඩුවේකන යනකොට ඒකේන රූපේ ගවන් වෙන්න වෙන්න රූප සංඥාවෙන් මේ හිස්තන පුරවන මේ රූප සංඥාව කියන්නේ අඩ නිඳා. මේ රූප සංඥා කියලා කියන්නේ හීන ලෝකයක්. මේ රූප සංඥා කියන්නේ මනෝ විකාරයක්. මනෝ පුබ්බංගම දෙයක්. මනෝ සෙට්ට දෙයක්. මනෝමය දෙයක්. ඉතින් ඩාඩපස්සේ යෝගාවචර හිතනවා දැන් මම මේ අත්විඳින දේ තියෙන දෙයක්ද? තියෙන දෙයක්ද අත්විඳින්නේ කියලා ඇත්තටම නැහැ. මේ කයේ නලියවිලි වගේක් තියෙනවා. ඇස් දෙක කරලා බැලුවොත් මොන කූඹියක්වත් නැහැ. මේක පැත්තන් නලියනවා, මේ රත් වෙනවා, මේ ගොජ දානවා. ඇතුලේ ඉන්නකොට නම් කන්‍යම් මරණ්‍යම් කියාගෙන කරදර කරනවා. ඇස් දෙක කරලා බැලුවොත් මොකුත් නැහැ. එතකොට පේනවා මේ මනස මේ රූප දිහා බලනකොට කාමයේ ඉන්නකොට කාම සංඥාවේ ඉන්නකොට මොන තරම් මේක වෙන සෙල්ලම් ඇද්ද අපි කවදද දැකලා තියෙන්නේ. ඒ දැකලා තියෙන කිසිම දෙයක් සැපේ පිණිස නැහැ. දහසට උදේට කසපාර 100යි දවල්ට කසපාර 100යි හන්දාවට කසපාර 100යි දෙන්න වගේ මේ කය හැම වෙලාවෙම පැලහෙන ගතියක් තියෙන. ඒක නිසයි අපි මේ අනුන්ගේ කයක් දිහා බලන මාල්නි පොන්සේ කලස්සනයි කාමිනි පොන්සේ කලස්සනයි අර චිත්‍රපටිය හොඳයි මේ චිත්‍රපටිය හොඳයි කියලා මේ අනුන්ගේ ගුණකන්දල් බලන්න මේකට බැලුවොත් නම් දැක්කොත් නම් මේක බලන්න රත්තරම් මිනිමුතු මොකුත් නැහැ. ඒ මදිවට කාගේ දෝ න්‍යාය පත්‍රයකට වැඩ කරන ක්‍රියාපටිපාටියක් මේකේ තියෙනවා.
කවම කවදාකවත් තමන්ගේ සුභ සිද්ධිය සඳහා නෙවෙයි. එහෙව් මම වාලෙක් කරගෙන බත් බැලියෙක් කරගෙන මේ જાතිය බෝ කරන්න අපි මේ කරන ජරා වැඩි. ජරාව නීතික තමයි සංසාරේ කියන්නේ. මේකට කියන බොරු ප්‍රමාණය. මේකට කරන ચાටු වැඩ ප්‍රමාණය. ෂට වැඩ තියා බලපුවම අපි හැම එකාගෙම අර කිල්ලෝට හුණු තියාගෙන කතා කරනා වගේ අපි කාගේ මාර්යාගේ කෙලස් න්‍යාය පත්‍රයකට වැඩ කරන්නේ. ඒක දකින්න නම් මේ ටික හිමීට ශූන්‍ය කරගෙන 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 යනවා. එතෙන් ඊට පස්සේ මේ රූප සංඥා ආවට පස්සේ ඒ යෝගාවචරයට පේන්න පටන් ගන්නවා නපුරු සද්ද ඇහෙනවා වගේ වර්ණ වැටෙනවා රස වැටෙනවා රසගඳ ටික වැටෙනවා උංගක් අඩුයි. ඇහැට විවිධ වර්ණ සටහන් පේන්න පටන් ගන්නවා. කණ්ඩ විවිධ ශබ්ද ඇහෙන්න පටන් ගන්නවා. මේ කය විස්මුක ලොකු වෙලා පෙන්නවා, පුංචි කරලා පෙන්නවා, පැත්තක් ඇතුව පෙන්නවා, පැත්තක් නැතුව පෙන්නවා. සමහර වෙලාවට පේනවා කය නැහැ. නැහැ කියලා දැනෙනවයි කියනවා. නැති බව දන්නවා. ඒකද ඉතින් කවදාකවත් ලෝකේ නැති බව දැන ගන්න බෑනේ. තියෙන බවනේ දන්නේ. දැන් සාපේක්ෂව පෙන්නවා තියෙන බව තියෙනවා නම් ඒකේ අභාව ප්‍රඥප්තිය පේන්න පටන් ගන්නවා. භාව ප්‍රඥප්තිය කියලා කියන්නේ තියෙන කොට ඒකේ තියෙන සටහන, වර්ණය, උස, දිග, පළලතා ඒ විශිෂ්ට ලක්ෂණ. දැන් ඒක නැති වුණාට පස්සේ එතන ශූන්‍යයක් වැටෙනවා. රිත්ත බවක් වැටෙනවා. තුච්ඡ බවක් වැටෙනවා. මට පාලනය කරගන්න බැරි බවක් වැටෙනවා. මේක යෝගාවචරයට පෙන්නේ අනේ මගේ මේ පෞරුෂත්වයේ බිඳලා ගියා. මගේ සක්කාය දිට්ඨිය බිඳලා ගියා. මගේ මාන්නේ බිඳලා ගියා. මයිලඟ තිබුණ තණ්හා කරණ තියෙන දේ බිඳලාද ගියායි කියලා අයෝනිසෝ මනසිකාරයේ දකින්නේ කරන්න මේක මල හූනියමක්. මහා කන්දොස් කිරියාවක්. මේක මා අභව්‍ය ලක්ෂණයක්. එහෙම නැත්නම් මුස්පීතුවක්. යෝනිසෝ මනසිකාරයෙන් බන්නේ කරලා බිනෝ මම මැරෙන්න ඉස්සෙල්ලා ඔන්න මරණේ අත් දකින්නකොට ඇහැටි. මේක තියෙන්නේ කාගේ දෝ න්‍යාය පත්‍රයක් වැඩ කරනවා. ඒක දැක්කොත් බංකොලොත්. ඒක දැකලා මේක දිහා බලන් ඉන්න පුළුවන් නම් තීරණ ගන්න මේක නොදකින නිසානේ මේ මිනිස්සයා තව භවයක් පතන්නේ, මේ රජකමක් පතන්නේ, සිරුතනසුරක් පතන්නේ, අර්ධයේ පතන්නේ, මේදී පතන්නේ හැම චිත්තක්ෂණයකම තියෙන මේ ධරතේ විතරයි. ඒ නිසා සාරිපුත්ත මහා ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා ඔබට කවදා හරි දුක්ඛ සත්‍ය වැටහෙනවනම් ලකුණු හතරක් ඇතුව වැටෙහි, දැවිල්ල වැටෙහි, තැවිල්ල වැටෙහි, විපරිණාමේ වැටෙහි, සංකත ස්වරූපේ වැටෙහි. මේක තියන් දෙකට කපු පණුවෙක් වගේ උදේ ඉඳලා හැන්ද වෙනකන් නලියනවා. ගවරවලක ඉන්න පණුරිත්තක් වගේ. වතුර අඩු දැනක මාළු නටනවා වගේ. පුදුමාකාර නටවිල්ලක් නටවනවා. ගොඩ දාපු මාළුවෙක් වගේ. මේක නොදකින් නොපතන් කියප එක තමයි සංසාරේ පුරාවට අපි කරලා තියෙන්නේ. ඒකේ සාපේ තමයි මේ සංසාර දුක කියන්නේ. මේක දැක්කනම් ආයේ දෙසරයක් මේකට එන්නේ නැහැ. එන්න දෙයක් මේකේ නැහැ. එතකොට මේ පාලනය කරගන්න බැරිකම මේකේ තියෙන මේ අසුබි පුදුම සතුටක් ඇති කරන අනේ බුදුහාමුදුර අපිට දීලා තියෙන පණිවිඩය. අපි මේක වළක්වන්න ටෙලිවිෂන් ටෙලි ඩ්‍රාමා බැලුවා, පත්‍ර බැලුවා, නවකතා බැලුවා, ඒ බලන හැම වෙලාවෙම සත්‍යයෙන් තොරයි. බුදුචානන් අපිට දෙන්න බැරි පණිවිඩයක් දෙනවා. අපිට කවදා හරි මේක සතුටක් බවට පත් වෙන දවස, මේක යථාබෝත ඥානෙ බවට පත් වෙන දවස වෙනකොට අපි කඩයින් කීයක් පහු කරලා දැවිලා තියෙන්නේ. හරි බමාවි. ඒක නිසා සර්වචනාසේ සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරලා හිතාගත්ත බණ කියලා වැඩක් නැහැ. කිසිම කෙනෙක් මේක අහන්න ලෑස්ති නැහැ. එතකන්නම් බුදුහාමුදුරු බුද්ධෝ අම්බෝධි ස්සාමි මුත්තෝ අම්මෝචේ පරේති නොහන්තරේ ස්සාමි සංසාරෝගා මහබ්බය කියලා මම ඊතර වෙමි සංසාර සත්‍ය ඊතර කරවන්නේ මි. මම තරණය කරන්නේ මේ අනික් අය තරණය කරවන්නේ මේ මම මිදෙන්නේ මේ අනික් අය මුදවන්නේ මේ කිව්වා නමුත් මේ මිනිස්යන්ගේ දිහා බලනකොට අමනකම තකතිරුකම මෝඩකම දිහා බලනකොට බුදු වුණාට පස්සේ හිතාගත්ත කාට කියන්නද කවුරුත් කැමති වෙයිද මේ කඩින් පරීක්ෂණ රාශිය පහු කරලා මේකේ තියෙන සතුට දකින්න ඉතින් කියන මහා බ්‍රහ්මයා ඇවිල්ලා දාන බිම ඔබලා උතුරුතරු සකස් කරන වැඳලා නිදුකානන් වහන්ස සමහරෙක්ගේ ඇස්වල දූවිලි අඩුයි. ඒ ඇත්තෝ සමහරට තේරුම් ගනී
ඔබ වහන්සේ දේශනා කරු නැත්නම් මේක මහා විනාශයක් පාටපත් වෙනවා. ඒ නිසා නොදෙසින් දෙපා කියලා. ඉතින් බුදුහාමුදුරුවෝ අන්තිමට කියනවා ඇත්තටම මහනි මේ දුක නම් දුකයි. මම නෑ කියන්නේ නමුත් මේ දුක්ඛ සත්‍යයක් බව තේරුම් ගන්න එක විතර සැපක්. එච්චර ප්‍රීතියක් මුළු ලෝකෙම නෑ කියලා. ඒක හරහා යන ගමන තමයි මේකෙදි තියෙන්නේ මුලදි තාමත්ම පැඟිරි. ඉතාමත්ම තිත්තයි. මූණට පැඟිරි මිරිකුවා වගේ. ඒ තියෙද්දිත් කාගෙන යනකොට යනකොට මේ පැඟිරියේ තියෙන පැඟිරි ගතිය අඩු වෙලා ක්‍රමයෙන් ක්‍රමයෙන් තමයි මේ පැමිණි දුක් පැණි රහයි කියලා මම දන්නේ මේ වචනේ මගේ නොකියන බණක් නෑ. සිංහල එකව වචනයක් තියෙනවා පැමිණි දුක් පැණි රහයි කියලා. ඔකට අඬා දෝල ගාල වැඩක් නෑ. මේක එන්නේ විඳිට පුළුවන් නිසා විඳපන් චර්චුරු ගන්න එපා. විඳපන් කාගවත් උපදේශිල්ලන්න එපා. මේක විඳගෙන යනකොට මේ විඳීමේ ශක්තිය, දැරීමේ ශක්තිය, ප්‍රතිශක්තිය අසීමිත වර්ධනයක් වෙනවා. කොච්චරද කියනවනම් මරණ චිත්තක්ෂණයේ සතිය කැඩෙන්නේ නෑ. මරණ චිත්තක්ෂණිය සත්‍ය කැඩෙන්නේ නැහැ. ඒක කියනකොට මට උගන්වපු ස්වාමීන් වහන්සේ කිව්වේ මම එතකොට මේ සත්‍ය අඳුරන්නේත් නැහැ මේ කිව්ව මම ඔබට එකක් කියන්නම්. ඔබ ওই දිනු කරන හැම දෙයක්ම මරණදී නැති වෙනවා. මම එකක් කියන්න ඔබ නිවන් දැක්කේ නැතත් මේ සත්‍ය වැඩුවොත් ඒක ඒකාන්ත මේගාවාත්මට යනවා. මම ඔබ වහන්සේ කොහොමද කියන්නේ කියලා ඉතින් බම්බු ගපන් කිව්වා. තේරෙන්නේ නැත්තම් උඹලා වගේ උන්ට කියලා වැඩක් නැහැ ඒක. උඹලා අමු මැට්ටෝ කිව්වා මේ සිංහල බුද්ධ ආගම කරට අරගෙන ජාතියක් බදාගෙන ඒ කියපු හාමුදුරුව බෞද්ධයෙකුත් නෙවෙයි සිංහලයෙකුත් නෙවෙයි පිටරට හාමුදුරු කෙනෙක් පස්සේ නැති මට වැඩි බෞද්ධයෙක් තමයි. උඹලට මොන ජාතියෙන් කිව්වත් හරියන්නේ නැහැ. ඒක නිසා මම එකයි කියන්නේ සද්ධාවෙන් ඕනේ බයිලාවක් නටපන් සද්ධාව උඹ අමතක කරලා යනවා. උඹ වීරිය ඕනේ දෙයක් ළඟා කරගන්නේ වීරිය උඹ පාවා දීලා උඹ නිින්දට වටනවා. බෝණ සමාධියක් ගන්නේ මරණ මොහොතේ සත්‍ය පහක ලාභයක් නැතුඹට වහකාලා නැහින්ද වෙන්නේ. ඔය ලෝකේ දෙන ඕන ඥානයක් ගනින් ඒ ඥානෙ උඹෙන් කාමයේ විතරයි වඩවන්නේ. සතිය විතරක් කද්දාවත් උඹ පාව දෙන්නේ නැහැ. මරණීදී තුඹ ළඟ තියෙනවා කිය. හැබැයි වඩන්න අමාරුයි මොකද සතිය විභූෂණ පාන්නේ. කියා පාන්නේ අඳුරේ නැහැ. ඉතින් ඒ නිසා මේකට හිත යෙදෙන්නෙම මම කියනවා දේශනා හමාර කරන්න ඉස්සලා සතියට හිත යෙදෙන්නෙම පින් ඇතියත් අන්න විතරයි. අනික් කටිරිත නෙමේ සාසනය කියලා කියන්නේ මේ සද්ධාවෙන් 80 මාරියම් බුදු පිළිම හදණ්ඩයි ලක්ෂ පිංකම් කරණ්ඩයි අඬ බෙර ගහණ්ඩයි බුදුජාන් විශ්වාසය කිව්වා මේ පිරිනුවම් මංචකේ ඉඳගෙන මේ උඩපණින්න නටන යක්කු නෙවෙයි මං පුදන්නේ කියලා. අද කොහෙද ඉන්නේ අපි? අපිට පුළුවන් ද මේ වගේ දෙයක් බුද්ධ ධාතන මාත්‍යන්තෙන් බලාපොරොත්තු වෙන්නේ? කද්දාවත් බෑ. සංවිධානයක් කරනම් මොකක්වත් බලාපොරොත්තු වෙන්නේ නෑ. වෙන්නේ ඒ කටියද ඉන්නේ ඒ කටිය කුට්ටි කඩා ගන්න එක විතර. නමුත් ඒ සංවිධානයේ තීද්දි සතිය වඩ නැත වඩන එක නැත කරන්න පුළුවන් ද බලන්න මොනම සංවිධානයකටවත් කාටවත් නැහැ. මේක හරියට තේරුම් ගන්න මේ සතිය වඩනකොට පැංගිරි තමයි. අමාරු තමයි. ලැබෙන ලාභයක් නැහැ තමයි. නමුත් අඬාඬා කේන්ද්‍රී ගගා මේක වඩපන් වඩනකොට වඩනකොට ජම්ම ගිහිල්ලා දුක එනකොට පුදුම සතුටක් එනවා. මුලදිත් මං සැලෙන්නේ දුක හරහා යනකොට සැලෙන්නේ නැහැ. ඉවර වෙනකොට පුදුම සතුටක් එනවා. හරි ඒකත් මට ඔප්පු කරලා පෙන්නවා මේ පීති සම්බොජ්ජංගේ. ඕනේ දුකක හැමාරේ සැප. සැප හොයන මිනිය දුක සැපේ හැමාරේ දුක. සැප හොයන මිනිය හැමදාම දුකින් කෙලවර වෙන්නේ. මේ දුකට පීති සම්බොජ්ජංගයක් විදිහට මේ සැපට එළඹිච්ච ගතිය අප්‍රමාද ගතිය මේක හරියට කියවන ගතියද ගත්තොත් ඔය හැම සැපක්ම ඉවර වෙන්නේ දුක මේ දුකක්ම ඉවර වෙන්නේ සැපක් දිහා. එයිසයි යෝගාවචරයා මගේ වචනෙන් කියනවනම් සතිය පිහිටවනකොට නිතරම ජයක් ලබන්නේ විරුද්ධ පක්ෂයක් නැහැ කවුරුත් අලලෝබල නෙවෙයි ගන්නේ හැම දුකකම කෙලවර බලන්නේ. ඒක ඉවරලා යන්න ආරයි. ආස්වාසි කියන්නේ දුකක් ආස්වාසි කෙලවර බලන්න. ප්‍රසවාසි කියන්නේ දුකක් ප්‍රසවාසි කෙලවර බලන්න. ආනි විදිහට මේ කෙලවර පැත්ත බැලීම අපි ආමංගල්‍යයක් විදිහට සලකන්නේ මුස්පීන්තුවක් විදිහට සලකන්නේ මෙන්න මේකට එනඹ වාසිය කරන නම් මේ හැම දුකකම කෙලවර අඩුගානේ තරුණ ප්‍රීතිය එහෙම නැත්නම් බලවත් ප්‍රීතිය තියෙනවා. දුකට රොස්පරොස් දැම්මොත් දුකට කාලකන්ණී වුණොත් අඬහෝ ගෑවොත් අර ඒක පිටිපස්සේ තියෙන සැප කොටස දකින්න හම්බ වෙන්නේ. එතන යෝගාවචරය දුකේදී මේ මුල මේ මැද මේ අග කියන තුනේදීම ඊතාත්ම ප්‍රසන්න ගතිය මූණ දෙනකොට එයට අවසාන වෙන්නේ ජවනිකාව එයා කරපු දේ සාක්ෂාත් කරවලා. ඒක නිසා බුදුරජාණන් වහන්සේට අපි
ගුණාමයක් ප්‍රකාශ කරනවා සුගත කියලා. මෙච්චර දුෂ්කර ගමන හිනා විවිගිය. සුන්දර ගමනක් ගමන් කරා. කවදාකවත් අඬහවන ගතියක් නැහැ. ඒ නිසා බුදුරජාණන්සේ කිසිම පිළිරුවක් අඬහව ගෑවිලා නැහැ. දේශනා කරන්නේ දුක්ඛ සත්‍ය තමයි. බුදුරජාණන්සේ ක්‍රමයේ දන්නවනම් අපි උදේ ඉඳලා හැන්දානකම් මේ කන පින්දම් ගන්න දේවල්. අපි මේ උදේ ඉඳලා හැන්දා වෙනකම් මේ අරයට මෙයට කරන චෝදනා. අප උදේ ඉඳලා හැන්දා වෙනකම් මේ අරක දීපම් මේක දීපම් කරලා මේ උද්ඝෝෂණ නැත්තම් ඉල්ලා සිටීම්. නැත්තම් අපේ තියෙන මේ ඒවට කියන්නේ ඉල්ලීම්. සියල්ලම චරිතේ දූෂණය කරන නැත්තම් නිෂේධනය කරන නැත්තම් ඉච්ඡාබංගතරපත් වෙනවා. මේ සියල්ල දැරිය හැකි. එසා යෝගාවචරය කරන්න තියෙන්නේ මේ පැමිණි දුක් පැනිරහයි මේ තද්ද ඇහෙද්දි වේදනා දැනෙද්දි කොයි දේ වුණත් මේ සතිය පවත්තන එක එළඹ සිට සීය සීය කියන්නේ ප්‍රීතිය නෙවෙයි වෙනම කතාවක් නමුත් ප්‍රීති සතිය පවත්තන්න පුළුවන් බව දැනෙන්න ප්‍රීතියක් එන්න පටන් ගන්නවා මෙන්න මේක කවදා හෝ හරියන සාර්ථක ගමන බව වැටහෙන දවස තමයි ප්‍රීති සම්බොජ්ජංගය කියලා කියන්නේ එතකම්ම යෝගාවචරයට ප්‍රසිද්ධිය ප්‍රකාශ කරන්න බැයි දින් තාම පැකිලිච්චි පෙරදිච්චි ගමනේ තටම්බිබේ ඉන්නවා බුද්ධංග මට්ටමට එනකොට ඒහි පස්සේ කයිවිලා බලන්න මේක කරලා බලන්න වරදින්නේ නැහැ. පච්චත්තං වේදිතබ්බ මේ ප්‍රත්‍යක්ෂයෙන් මම මේ කතා කරන්නේ. ප්‍රඥාවන්තයාට මේක තේරෙනවා. මේක සාන්දෘෂ්ටික ඵලයක් කියලා තියෙන්නේ. මේකේ මුලම දාගතුනම යහපත්. නිවන් දකින්න ඕනේ, රැස් වී දෙන්න ඕනේ, 18 රියන් වෙන්න ඕනේ, අහතෙන් යන්න ඕනේ, වතුර කිමි දෙන්න ඕනේ. මේ පැමිණි දුක හරහා ඒකේ තියෙන මේ මිහිරියාව, ඒකේ තියෙන මේ පැණි රස උකහා ගන්න පුළුවන් ගතිය තියෙනවා නම් ඒ මනුස්සයා වටන්න මාරයටවත් බෑ. ඔය තියෙන බාහිර බලවේග ගැන කතා කරන දෙයක් නෑ. ඉතින් හිතන්න අපි ඇවිල්ලා තියෙන අපේ ජාතියේ තියෙන ප්‍රෞඩත්වය මොන භාෂාවෙන්ද කියන්න පුළුවන් පැමිණි දුක් පැණි රායි කියලා. කිසිම භාෂාවක කිසිම ආප්තෝපදේශයක් නෑ ඔයිට කිට්ටු කරන්න. අපි සිංහල කොච්චර මේ වගේ ප්‍රෞඩ භාවයට පත් වුනේ මොකද්ද වෙත පැමිණෙන දුකට පස්ස ගැහුවේ නෑ. කවදාවත් නෑ. මද්දුබණ්ණ කිව්වේ මල්ලි අයියා මේ අපි ඇලේ පොළ පරම්පරාවේ නිකන් සෞත්වෝ දාන්න එපා අප්පච්චිට. උඹ බයලම් පැත්තකට මම පෙන්නනම් මැරණ හැටි. පොඩි එක. අයියා ගිහලා අම්මගේ සාරිය පිටිපස්සෙලා අනේ අම්මේ කියන ලොකු බණ්ඩා. අරෝකෝ බිස්සු කතාන අපි ඇලේ පරම්පරාවේ පදකයට කතා කරගා මම පන්තිල් පද කිව්වට පස්සේ එකතරෙන් කපපම් බෙල්ල හරිද? ඒක වදකයටත් විධානයක් කරලා මැරුණා. ලොකු බණ්ඩත් මලා සෙවලෙක් වුණා. මැද්දුම් බණ්ඩ මලා වීරෙක් වුණා. නිසා යෝගාවචරයක් වැඩ කරනකොට දැනගන්න ඕනේ කිසිම දුකක් කාටවත් කියා පාන්න යන්න එපා. ඒ කිය වෙනවා ඉබේ කෙන්දිරි ගෑවෙන ලෙඩකේ බඩගිනි කියලා කෙන්දිරි ගෑවෙන. ඒකට කරන්න දෙයක් නැහැ. හැබැයි කියන්න යන්න එපා. එතකොට අපි මේ යෝගාවචර කමට, බුද්ධ පුත්‍ර කමට, බුද්ධ දුහිතු කමට ඒක නිඳාවා. මොකද අපි බුදුහාමරෝ 6 අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කරේ බඩත ගන්න පිටත ගෑවෙන මට්ටමට ගියා. කාටවත් චෝදනා කරන්නේ නැහැ නේ. කාටවත් ഘോഷන කරෙත් නැහෙනි. පිය මහරජුරවන්ට දැනෙන්නවත් ඇරියේ නැහෙනි. ඉතින් යසෝදරාවි තීන් අඬනවා ගව්වෙන් ගව්ව දිවමාලිග සෑදේවා අනම්මනම් කියලා ඒ ඇඬුවට මම තනියම තමයි පරිප්පුව කෑවේ. ඒක liver වෙලා නැ කිව්වේ ඒක නිසා අපේ බුදුහාමුදුරුවන් රජගෙදරින් ඇවිල්ලා කෙලිම නිවන් දැකලා කිව්වනම් අපිට පැත්තකට යනකොට නම් කියලා අත්බත බලලා කියලා තියෙනවා. ඒ නිසා අපි වාගේ මේ බලසීනාවක් මේකට බැහැලා කටයුතු කරන පිරිසක් මතක තියාගන්න ඕන. අපි ළඟ තියෙන මේ කංකරච්චල් වලින් කියවෙන්නේ ඉස්සරහට එන තියෙන ප්‍රීති සම්බොජ්ජංගේ පෙරනිමිති. පෙරනිමිති වලට මූණට කෙල ගහන්න එපා. උණු වතුර වක් කරන්න එපා. ඔකට එන්න අරින්න. ආපු ගමන් ඔය යකා ඔය කියන තරම් කළු පාට නෑ. ඔක ඉවර වෙන්නේ විශාල සතුටකින්. ඒ නිසා කන්දක් නැගිටින පල්ලමකී පල්ලමෙ වැටෙනෝ සෙල්ලමකී කියලා යෝග ජීවිතේ හැමදාම සතුටක් තියෙන. ඉතින් ඒබැනි සතුටක් සියලු දිනාටම ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් තවසේ ධර්ම දේශනාව මෙතනින් නැත කරනවා. සියලු දිනාටම සැනසීම සතුට උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.